සිත් නෙත් අසපුව අයිබවන් ප්‍රපදමත් සන්ධ්‍යාවක් අපි සෝදානම් වෙන්නේ ඉරිදා සිත්නේ තසපුව ආරම්භ කරන්නට. අදත් ඉරිදා සිත්නේ තසපුව වෙනුවෙන් සුපුරුදු ලෙසම ගෞරව නමස්කාර පූර්වකව ආරාධනා කළා ශ්‍රී ඥානාදීප ජනහිත ජාත්‍යන්තර පදනමේ නිර්මාතෘ අතුරුගිරිය ශ්‍රී සදහම් පදනමේ අනුශාසක හොරණ සීල සුවාරණ ගිලන් භික්ෂු මධ්‍යස්ථානයේ නිර්මාතෘ අනුශාසක රාජකීය පණ්ඩිත පූජනීය ගලිගමුවේ ඥානදීප ස්වාමීන් වහන්සේට උන්වහන්සේ බොහොම ගෞරවයෙන් පිළිගනු ලබනවා. අද දවස තුලදී සුපුරුදු විදිහටම ඔබට පළමු පෑය තුල ධර්මානුශාසනාව ශ්‍රවණය කරලා ඉනික්බිතිව ඊළඟ පෑයේදී ධර්ම සාකච්ඡාව සමගින් සම්බන්ධ වන්නට අවකාශය තිබෙනවා. රාත්‍රී 9 දක්වා ඉරිදා සිත්නෙත් අසපුව ශ්‍රවණය කරන්නට ඔබට ඇරයුම් කරමින් ධර්මානුශාසනාව වෙතට යොමු වෙන මොහොත හෝමාගම ගලවිල පාර අංක 31-5-1 ලිපිනේ පදිංචි ඒල් චන්ද්‍රාවති ලියනගේ සහ අනුරඩියනගේ ලක්ෂ්මන් ලියනගේ යන පින්නතුන් තමයි අද ධර්මදේශනාවේ දායකත්වය දරන්නේ. එයත්න්ගේ යහපත් අරමුණු රාශියක් තිබෙනවා. ඉතින් මේ සියල්ල සමෘද්ධමත් වේවායි කියලා ප්‍රාර්ථනා කරමින් පූජනීය වන්දනීය ගලිගමුවේ ඥානදීප ස්වාමීන් වහන්සේට ඇරයුම් කරනවා. ඉදිදා සිත්නේ තසපුවේ ධර්මානුශාසනාව සිදු කරන්නට අවසරයි ස්වාමීන් වහන්ස. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශවන කාලෝ අයං බදන්තා ධම්ම ශවන කාලෝ අයං බදන්තා ධම්ම ශවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් අදත් ඉරිදා දවස ඔබ හැම දිනෙකම බොහොම සද්ධාවෙන් ධර්මයේ ශ්‍රවණය කරන සූදානම් වෙච්ච මොහොත. මේ උතුම් ධර්මශ්‍රවණය ඔබ හැම දෙනාටමත් විශේෂයෙන් අද දායකත්වයේ දරන හෝමාගම ගලවිල පාර ඒ.එල්. චන්ද්‍රාවතී ලියනගේ අනුර ලියනගේ ලක්ෂ්මන් ලියනගේ කියනේ පවුලේ පින්වත් හැම දෙනාටමත් මේ ධර්මශ්‍රවණය නිවන් දොරටුවක් බවට පත්වේවා කියලා අපි මුලින්ම ආශිර්වාද කරනවා. පින්වතුනේ අද අපි කතා කරන්නේ බුදුරජාණන් වහන්සේ තුළ පවතින ඒ සුවිශේෂී ඥානයන් පිළිබඳව. බුදු කෙනෙකුගේ බුදුගුණ අචින්ත්‍යයි. ඒ අචින්ත්‍ය බුදුගුණ සාමාන්‍ය මනුස්සයන් හැටියට මනුස්ස ලෝකෙ ජීවත් වෙන ඔබටවත් මටවත් මාර්ගඵලලාභී කෙනෙකුටවත් බුදුරජාණන් වහන්සේගේ බුදුගුණ සම්පූර්ණයෙන් වටහා ගන්න පුළුවන් කමක් නැහැ. සෝවාන් කෙනෙකුටවත් සකදාගාමි අනාගාමි අරහත් කෙනේ මහරහතන් වහන්සේලාටවත් 80 මහ ශ්‍රාවකයන් වහන්සේලා අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා ගත්තත් පින්වතුනි බුදු කෙනෙකුගේ බුදු කුණ වැටහෙන්නේ තවත් බුදුරජාණන් වහන්සේ නමකට පමණමයි. ඒ නිසා ධර්මයේ හඳුන්වනවා බුද්ධ විෂය අචින්ත්‍යයි. ඒ අචින්ත්‍ය විෂයක් වැටහෙන්නේ තවත් බුදු කෙනෙකුගේ බුදු නුවණකට. බුදුරජාණන් වහන්සේක අවස්ථාවක උන්වහන්සේගේ බුදු ගුණ ගැන මේ වගේ උපමාවක් පෙන්නනවා. ඒ තමයි බුදුරජාණන් වහන්සේ නමක් කල්පයක් පුරාවටම වෙන කිසිම කාරණයක් දේශනා නොකර බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණ ගැන එක දිගටම ධර්ම දේශනා කරනවා. බුදුවරුන්ගේ බුදු ගුණම විස්තර කරමින් දහම් දෙසනවා. මහණෙනි කල්පය අවසන් වුණත් බුදු කෙනෙකුගේ බුදු ගුණ අවසන් වීමක් වෙන්නේ නැහැ කියන. එහෙනම් අපිට පේනවා අපි දන්නේ මොනවද? ඔබ බොහෝ වෙලාවට නවාරහදී බුදු ගුණ ගැන බුදුරජාණන් වහන්සේගේ චතුවිසරද ඥානයන් දස බල ඥාන තිසැත්තෑ ඥාන සූවිසි ප්‍රත්‍යඥාන අපි මේ වගේ ඒ බුදු ගුණවල ටිකෙන් ටික යම් මට්ටමින් විස්තර කරගෙන අපි බුදුරජාණන් වහන්සේ ගැන යම් මට්ටමින් හිත පහදවා ගන්න උත්සාහයක් ගන්න. බුදු කෙනෙක් ගැන හිත පහදවනවා කියන්නේ විශාල පිනක් රැස් වෙනවා.
බුදුරජාණන් වහන්සේ වදාළ බුදුගුණ අචින්තියයි. අචින්තියේසු පසන්නානං විපාකෝ හෝති අචින්තියෝ. ඒ අචින්තිය බුදුගුණ ගැන කෙනෙක්ගේ හිත පැහැදුනොත් එයින් ලැබෙන විපාකයත් අචින්තියමයි කියන. එනිසා පිංගතුනි, බුදුරජාණන් වහන්සේ නමකගේ බුදුගුණ ගැන හිත පහදවනවා කියන්නේ පුංචි පිනක් නෙමේ. බුදු කෙනෙක් කියලා කියන්නේ කල්ප සිය දහස් ගණනකින් ගත්තත් ලෝකෙ බුද්ධ කියන වචනයත් අහන එක දුර්ලභයි කියන. බුද්ධෝ හවේ කප්ප සතේ හි දුර්ලභෝ. බුද්ධ කියන වචනය පවා කල්ප සිය ගණනකින් අහන්නත් දුර්ලභයි. එවැනි දුර්ලභ බුද්ධ ශාසනයක් ලැබිච්ච වෙලාවක ඒ බුදුරජාණන් වහන්සේ නමකගේ බුදු ගුණයක් ගැන හිත පහදවනවා කියන්නේ විශාල පිනක් රැස් වෙනවා. පිංගතුනි, කෙනෙකුට මරණ මංචකේ බුදු ගුණ ගැන හිත පහදවන්න පුළුවන් වුණොත් ඔහු කරපු දහසක් අකුසල් යටපත් වෙලා සද්ධාව හිත පිහිටනවා. අපිට පේනවා බුද්ධ දේශනා දිහා බලද්දී බොහෝ අවස්ථාවල් වල සමහර අයට බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කරලා නැහැ. බුදු කෙනෙකුගේ දර්ශනින් හිත පහදවාගෙන සුගතිය ගිය අය හිටියා. මට්ට කුණ්ඩලී ගැන ඔබහල ඇති. එදා පිළිකන්නට දාලා ගෙදර ඒ දරුවා මරණාසන්නව හිටියේ. බිත්තිය පැත්තට හැරිලා හිටියේ. බුදුරජාණන් වහන්සේව හරියට ඇස් දෙකින් දැක්කේ නැහැ. බුදුරජාණන් වහන්සේ අවසාන මොහොතේ මේ මට්ට කුණ්ඩලී කියන දරුවා පණ යන්න පෙර බුදුරජාණන් වහන්සේ ඒ නිවසට වැඩම කරා. බුදුරජාණන් වහන්සේ දැක්ක මේ දරුවා බිත්තිය පැත්තට හැරිලා මරණාසන්න මොහොත, අවසාන මොහොත, උන්වහන්සේගේ බුද්ධ රශ්මි කදම්බයක් බුදුරැස් වළල්ල බුදුරජාණන් වහන්සේ බිත්තියට යොමු කරලා ඒ තුලින් බුදුරජාණන් වහන්සේගේ ඡායාව පේන සැලැස්සුවා. අර දරුවගේ හිත පැහැදුනා. ඒ බුදුරජාණන් වහන්සේගේ සෙවණැල්ල ඡායාව බිත්තියේ දකිනකොට ඒ තුල හිත පැහැදුනා. පැහැදිච්ච හිතෙන් පණ ගියා. දිව්‍ය ලෝකේ පහළ වුණා. අපිට පේනවා බුදුරජාණන් වහන්සේගේ දර්ශනින් පවා හිත පහදවාගෙන සුගතිය ගිය අය ගැන ධර්මයේ සඳහන් වෙනවා. ඒ වගේ සමහර අවස්ථාවල් වල දවසක් බුදුරජාණන් වහන්සේ මහා කරුණා සමාපත්තියෙන් ලෝකෙ දිහා බැලුවා. එහෙම බලනකොට පිංගතුනි, මේ බුද්ධ ඥානයෙන් බුදු කෙනෙක් ලෝකෙ දිහා බලන විදිහත් අපිට හිතාගන්න බෑ. උදෑසන 12 කෝටි ලක්ෂ වාරයක් මහා කරුණා සමාපත්තියට සමවදීන. දැන් අපි යෝක හිතුවට, ඔහොම කිව්වට 12 කෝටි ලක්ෂ වාරයක් මහා කරුණා සමාපත්තියට බුදු කෙනෙක් සමවදීන. අපිට අපේ නුවණින් හිතාගන්න බෑ ඒක මොකක්ද කියලා. ගන්ධ කුටියේ ඉඳන් දසදහසක් ලෝක ධාතුවට එකවර බුදු ඇස විහිදුණු. කාටද අද මන් දහම් දිසන්නේ? කවුද අද දවසේ ධර්මාවබෝධය ලබන පින්වන්තමයි? පින්වතුනි, බුදුරජාණන් වහන්සේට කෝටි ගාණක් මිනිසයන්ගේ හිත එකවර පිරිසිඳ බලන්න පුළුවන්කම තියෙනවා. දෙවියන්ගේ හිත්, බ්‍රහ්මයන්ගේ හිත්, ඔවුන් හිතන දේවල්, ඔවුන් ඇස්වලින් දකින දේවල්, ඔවුන් කන්වලින් අහන දේවල්, ඔවුන් නාසයෙන් විඳින දේවල්, ඔවුන් දිවෙන් විඳින රස, කයට දැනෙන පහස, ඔවුන් හිතෙන් හිතන දේවල්, ඒ වගේම ඔවුන්ට දැනෙන, ඔවුන් මනසෙන් සැලසුම් කරන ඒ සියල්ල බුදුරජාණන් වහන්සේට අතැඹු ලක්ෂේ ඒ සියලු දෙනා ගැන ඒ මොහොතේම වටහා ගන්න නුවණක් තියෙනවා. ඒක තමයි සර්වඥතා ඥානය කියලා කියන්නේ. ඒක හරි පුදුමයි. ඒ නුවණ බුදුරජාණන් වහන්සේ ගන්ධ කුටියේ ඉඳන් දසදහසක් ලෝක ධාතුවට එකවර බුදු ඇස විහිදුවලා බලනවා. කවුද අද දවසේ ධර්මාවබෝධය ලබන පින්වන්තමයි? ඒ අය තාම ධර්මාවබෝධය ලබලා නැතත් බුදුරජාණන් වහන්සේගේ බුදු ඇසට ඒ අය යොමු වෙනවා. එදා දවසේ මුණ ගැහෙන අය, බුදුරජාණන් වහන්සේව දකින්නේ නැණ අය, ඒන පිරිස අතරින් ධර්මාවබෝධය ලබන අය, පින් ඇති අය සියලු දෙනා කල්තියා බුදුරජාණන් වහන්සේ දකිනවා. දැන් බලන්න, බුදු කෙනෙක් තව කෙනෙකුට විවරණ දෙන්නේ. බුදුරජාණන් වහන්සේ නමකට කෙනෙක් දිහා බලලා ඒ කෙනා තව කල්ප ගානකින් මේ විදිහට ධර්මාවබෝධය කරා යනවා කියලා අනාගතේ හරියටම කාල නියමයක් ඇතුව කියන්න පුළුවන්. ඒක හරි පුදුමයි. අපේ බෝසතාණන් වහන්සේට දීපංකර බුදුරජාණන් වහන්සේ දා විවරණ දුන්නේ සුමේද තාපසයන් වහන්සේ හැටියට. ඒ වෙනකොට පාරමී පුරලා හිටියේ නෑ. මනෝ ප්‍රනිධානයයි වාක් ප්‍රනිධානයයි පමණයි සම්පූර්ණ කරගෙන හිටියේ. එදා සුමේද තාපසයන් වහන්සේ දිහා බලලා ඔහුගේ හිතේ තියෙන පැතුම අනාගතේ ඉෂ්ට වෙනවා දෝ කියලා බුදු ඇස විහිදෙව්වා. සාරා සංකේය කල්පලක්ෂයකට එහා අනාගතේ ගෞතම නමින් බුදු වෙනවා කියන කාරණේ
එදා දීපංකර බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ඥානයට සර්වඥතා ඥානයට අවබෝධ වුණා. බුදුරජාණන් වහන්සේ අර සංඝ පිරිස ඉදිරියේ සුමේද තාපසයන් වහන්සේ ගැන දේශනා කරා, මහණෙනි මේ සුමේද තව සාරා සංකේය කල්ප ලක්ෂයක් ගිය තැන, පුංචි කාලයක් නෙමෙයි මහා කල්පවලින් අසංකේය හතරක්, අසංකේයයක් කියන්නේ 1.140ක් හැටියට ධර්මයේ සඳහන් වෙන්නේ. දැන් බලන්න ඔබට ওই ගානවත් හිතා ගන්න පුළුවන්ද කියලා. එවැනි අසංකේයව හතරක් තවත් කල්ප ලක්ෂයක්, සාරා සංකේය කල්ප ලක්ෂය. එවැනි කල්පවලින් අසංකේය හතරකුත් කල්ප ලක්ෂයක් ගිය තැන මහා බද්ද කල්පේ හතරවෙනි බුදුරජාණන් වහන්සේ හැටියට ගෞතම නමින් සම්බුද්ධත්වයට පත් වෙනවා. ඒ ශාසනයේ සාරිපුත්ත මොග්ගල්ලාන නමින් අග්‍ර ශ්‍රාවක යුවලක් පහළ වෙනවා. ආනන්ද නම් වූ අග්‍ර උපස්ත තාම ආනන්ද හාමුදුරුවෝ පාරමී පුරන්න පටන් ගත්තේ කල්ප ලක්ෂයකට පස්සේ. බුදුවේ ඒ කියන්නේ ආනන්ද හාමුදුරුවෝ කල්ප ලක්ෂයයි පෙරුම් පිරුයි. අගසව් දෙනම පාරමී පුරන්න ඒකා සංඛේ කල්ප ලක්ෂයක්. හැබැයි සාරා සංඛේ කල්ප ලක්ෂයකට පෙරම දීපංකර බුදුහාඳුරන්ගේ බුදුනුවනට වැටුණා, අනාගතේ මෙන්න මේ වගේ අය පාරමී පුරාගෙන ගිහිල්ලා මේ වගේ තනතුරු ලබලා මේ ශාසනය තුල මේ විදිහට ධර්ම අවබෝධය කරා යනවා. එතකොට බලන්න මේ බුදු කෙනෙකුගේ බුදු නුවණ අනාගතයට විහිදවන ආකාරය. අතීතේ වෙච්ච දේවල් පුද්ගලයෙක් දිහා බලනකොටම ඒ පුද්ගලයාගේ ධර්ම අවබෝධ කිරීමේ කුසලතාවේ, ඔහුගේ සංසාර පුරුදු, ඔහු කල්ප ගානකට පෙර ඔහු ඇහෙන් දකින රූප ඔස්සේ ඔහුගේ හිත විමසපු ආකාරය, ඔහු කනින් අහන ශබ්ද ඔස්සේ සිතුවිලි ඔහු විමසපු ආකාරයේ, ඒ සියල්ල බුදුරජාන් වහන්සේට වැටහෙනවා. ඒක හරි පුදුමයි. ඔබට මතක ඇති චුල්ලපන්තක හාමුදුරුව ගැන. එදා බුදුරජාණන් වහන්සේ එක ගාථාවක් පාඩම් හිටින් නැති චුල්ලපන්තක හාමුදුරුවන්ට බුදුරජාණන් වහන්සේ බුදු ඇසින් බැලුවා. බලනකොට කල්ප ගානකට පෙර රාජකුමාරී. ඒ පුංචි කාලේ ඉඳන්ම පිරිසිදුව පිළිවෙලකට ඇඳුම් අඳින්න රාජකීය සලුපිලි බොහොම පිළිවෙලට තියෙන්න ඕන. මේ කුමාරයා රජ වුණා. මේ රජ්ජුරුව හරීම පිළිවෙලයි. ඇඳුමක් ඇඳද්දි ඒක පොඩි වෙන්නේ නැතුව බොහොම පිරිසිදුව පිළිවෙලකට ඇඳුම් ඇඳගෙන තමයි තමන්ගේ රාජ ආභරණ පැළඳලා රාජසභාවට යන්නේ. මේ රජ්ජුරුව බොහොම පිරිසිදුව පිළිවෙලකට ඉන්න කැමති රජ කෙනෙක්. දවසක් බොහොම වටිනා රාජකීය සලුවක් පැළඳගෙන රාජකීය උත්සවයකට ගිය රජ්ජුරුව මේ රාජසභාවේ කටයුතු කරලා ඇවිල්ලා මේ සලුව තමන්ම ඇඳගෙන හිටපු මේ සලුව දිහා බලනකොට කිලුට වෙලා දහඩිය ගලාගෙන ගිහිල්ලා දුර්ගන්ධය. ඒ වෙලාවේ තමන්ට තමන්ගේ කය ගැන විශාල කලකිරීමක් ඇති වුණා. මේ කුණු ශරීරේ කොච්චර සුවඳ ගහන, සුවඳ ගල්වපු, පිරිසිදුව තිබ්බ රෙදි කඩක්ද මේ කයේ ගල්වගෙන මේ කයේ පැලඳගෙන ගිහිල්ලා මේ පැය කීපයක් තුල මුළු මේ රෙද්ද ඔක්කොම අපිරිසිදු වුණා. මේ දහඩිය දුඟද, මොනතරම් අපිරිසිදු කයක්ද මම මේ දරාගෙන ඉන්නේ කියලා එදා අර රෙදි කඩ කිලුටු වෙලා අපිරිසිදු වෙලා ගිය ආකාරය ගැන මෙනෙහි කරලා කය ගැන විශාල කලකිරීමක් ඇති වුණා. එකාත්මික මේ කල්ප ගානකට පෙර සිදුවීම. බුදුරජාණන් වහන්සේ ඒ සියල්ල ඒ මොහොතේම බුදු ඇසින් සර්වඥතා ඥාණයෙන් වටහා ගත්තා. වටහාගෙන බුදුරජාණන් වහන්සේ චුල්ලපන්තක හාමුදුරන්ට බණ කිව්වේ නෑ. බුදුරජාණන් වහන්සේ සුදු රෙදි කඩක් මවලා දුන්නා. බුදුරජාණන් වහන්සේ දැක්කා චුල්ලපන්තක හාමුදුරන්ට ධර්මාවබෝධයට හිත වැඩෙන්නේ මේ විදිහට. බලන්න කෙනෙක් දිහා බලපු ගමන් ඔහුගේ හිත සකස් වෙලා තියෙන ආකාරය, ඔහුගේ සංසාර පුරුදු, මේ සියල්ල බුදු කෙනෙකුට දකින්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ ඉතා පිරිසිදු රෙදි කඩක් මවලා දුන්නා. එදා අර සංසාරයේ පුරුද්ද මේ විදිහම රෙදි කඩක් මවලා දුන්නා චුල්ලපන්තක. ඔබ මේ රෙදි කඩ දිහා බලාගෙන රජෝහරණං රජෝහරණං කියලා මේක අපිරිසිදු වෙනවා අපිරිසිදු වෙනවා කියන අරමුණෙන් රෙදි කඩ පිරිමදින්න කියලා. බලන්න සංසාර පුරුද්ද හිත වැඩුණා ධර්මාවබෝධය කරා. මනෝමය ශරීර මවන භික්ෂූන් වහන්සේලා අතර අග්‍රස්ථානය ලැබුවා. අන්නේ බුදුරජාණන් වහන්සේගේ සර්වඥතා ඥානය ගැන බොහෝම ලස්සන දේශනා ධර්මයේ සඳහන් වෙනවා. ඒ අතර කාලකාරාම සූත්‍රය ඔබ අහලා ඇති. ලංකාවේ කළු බුද්ධරක්ඛිත මහරහතන් වහන්සේ කළු දියපොකුණ ආරාමේ කළු තිඹිරි ගහක් යට
කළුගල් ලක් මත වැඩ සිටිමින් තුන්යම් රාත්‍රියක් පුරා මේ දේශනාව දේශනා කරා කියලා අපේ ඉතිහාස සඳහන් වෙනවා. එදා සද්ධාතිස්ස රජුරු එළි වෙනකන් බණ ඇහුවා කියනවා. හිටගෙන වාඩි වෙලා නෙමෙයි, රජුරු එනකොට ධර්ම දේශනාව ආරම්භ වෙලා. රජුරු කල්පනා කරා, දැන් රජුරු ඉස්සරහට ගිහිල්ලා වාඩි වෙන්න ගියොත් මිනිස්සු දැකපු ගමන් අන්න රජුරු එනවා, රජුරු එනවා කියලා බණ අහන්න ආපු මිනිස්සු අනේ කලබල වෙනවා. එතකොට ඒ අයගේ අවධානය වෙනස් වෙනවා. බලන්න රජ කෙනෙක් කොයිතරම් නිහතමානීද කියලා. මේ බෝධිසත්ව රජවරු සද්ධාතිස්ස රජුරු කියන්නේ දුටුගැමුණු රජතුමා සමග, මේ සද්ධාතිස්ස රජුරුයි දුටුගැමුණු රජුරුයි කියන්නේ ඒකා සංඛ්‍යය කල්පලක්ෂය පාරමී පුරාගෙන යන බෝධිසත්වරු දෙන්නේ. මතු බුදු වෙන මෛත්‍රී බුදුරජාණන් වහන්සේගේ දෑග සව්වන් බවට පත් වෙන්න පාරමී පුරාගෙන යන. එදා සද්ධාතිස්ස රජුරු එහෙමම ගහකට තමන්ගේ රූපේ නොපෙනෙන විදිහට ගහක් ළඟ එහෙමම හිටගත්තා. දැන් මිනිස්සු බොහොම අවධානෙන් බණ අහනවා. රජුරුවන්ටත් ඇහෙනවා. රජුරුව කලබල වුණේ නැහැ. එහෙම හිටගෙන හොඳට බණ ඇහුවා. එදා ඒ කළු බුද්ධරක්ඛිත මහරහතන් වහන්සේ කාලකාරාම සූත්‍ර දේශනාවෙන් මේ බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණ ගැන විස්තර කරමින් දහම් දෙසුවා. පින්වතුනි, මේ කාලකාරාම සූත්‍රය කියන්නේ මහා පුදුම දේශනාව. අපේ බුදුරජාණන් වහන්සේ මේ දේශනාව දේශනා කරද්දි පස් වාරයක් මහ පොළොව කම්පා වුණා. ඒ බුදු ගුණ බලයෙන් ඒ දේශනාව දේශනා කරද්දි දේශනාව තුළදී මහ පොළොව පස් වාරයක් කම්පා වෙච්ච දේශනාව. එදා රජ්ජුරුව හිටගෙන එළි වෙනකන් තුන්යම් රාත්‍රියක් මේ දේශනාව විස්තර කර කර විස්තර කර කර බුදු ගුණම විස්තර කර කර මේ මහරහතන් වහන්සේ එළි වෙනකන් තුන්යම් රාත්‍රියක් බණ කිව්වා. රජ්ජුරුව බොහොම ශ්‍රද්ධාවෙන් එළි වෙනකන් බණ අහගෙන හිටියා. රජ්ජුරුවන්ට දැනුන්නේ කකුල් රිදෙනවා, ඉඳ ගන්න ඕනේ, කොන්ද රිදෙනවා, ඒ මොනවත් නැහැ. හිතේ ශ්‍රද්ධාව එළි වෙනකන් හිටගෙන බණ ඇහුවේ. එහෙම අහලා අවසන් වෙලා ධර්මදේශනාව අවසන් කරපු වෙලාවේ පිරිස සාදුකාර දෙනකොට රජ්ජුරුව සාදුකාර දුන්න බොහොම සතුටින්. රජ්ජුරුවන්ගේ කටහඬ අහලා පුරුදුයි. මේ කළු බුද්ධරක්ඛිත මහරහතන් වහන්සේ බැලුවා, මේ රජතුමා නේද? ඇහුවා, රජතුමනි, ඔබ උතන ඔබ කොයි වෙලේද ආවේ කිව්වා. ස්වාමීනි, ධර්මදේශනාව පටන් ගන්න වෙලාවෙමයි කිව්ව මං ආවේ. ඔබ හිටගෙනද බණ ඇහුවෝ? මං හිටගෙනයි කිව්වා. එළි වෙනකම්? සාමීනී, එළි වෙනකම්ම නෙවෙයි, මේ වගේ බුදුගුණ දේශනාවක් තමන්ගේ ජීවිත කාලෙම පුරා ඇහුවත් මට ඒත් පුළුවන් කිව හිතේ සද්ධාවට හිටගෙන බණහන්. ඒ වෙලාවේ මේ බුදුගුණ දේශනාව අහලා පැහැදිච්ච සද්ධාතිස්ස රජුරෝ මේ මහරහතන් වහන්සේගෙන් අහනවා, සාමීනී, මේ බුදුගුණ නම් හරිම ආශ්චර්යයි. සාමීනී, ඔබ වහන්සේ ওই දේශනා කරපු බුදුගුණ වලට වඩා තවත් බොහෝ බුදු ගුණ තියෙනවද කියලා ඇහුවා. එතකොට මේ මහරහතන් වහන්සේ කියනවා, රජතුමනි, මේ මන් දේශනා කරේ ඉතාම ස්වල්පයයි කිව්වා. බුදු ගුණ කියන්නේ අචින්ත්‍යයි කිව්වා. බුදු ගුණ මහා විශාල බුදු ගුණ ප්‍රමාණයක් තියෙන, බුදු ගුණ විස්තර කරලා අවසන් කරන්න බෑ කිව්වා. කල්පයක් පුරාවට බුදු කෙනෙක් බුදු ගුණ දේශනා කරත් කල්පය අවසන් වුණත් බුදු ගුණ අවසන් වෙන්නේ නැහැ කිව්වා. රජ්ජුරුවන්ට පුදුම සතුටක්. සාදුකාර දීපු රජ්ජුරුව හනුවා, ස්වාමීනි, මට උපමාවක් කියන්න එහෙනම් කියෝ. ඒ වෙලාවේ මේ මහරහතන් වහන්සේ කියනවා, රජතුමනි, මෙන්න මේ වගේ සියක් කිරියක් විශාල වී වගාවක් තියෙනවා. අපි නිකන් අපිට තේරෙන මට්ටමින් හිතමු අක්කර 100ක විතර කියලා හිතන්න. විශාල වී වගාවක් තියෙනවා, වෙල් ආයවල් ගාන. මේ වී වගාවේ තියෙන වී, එක වී කරලක තියෙන වී යට ප්‍රමාණයයි ගත්තොත්, රජතුමනි, එක වී කරලක තියෙන වී යට ප්‍රමාණය වගේ තමයි කීවා මම මේ දේශනා කරපු බුදු ගුණ ටික. අර මුළු සියක් කිරිය වටාම තියෙන මේ වී ගස්වල තියෙන මේ වී යට ප්‍රමාණය වගේ තමයි කීවා දේශනා නොකරපු බුදු ගුණවල ප්‍රමාණය. වට ඒ තරම් බුදු ගුණ අචින්ත්‍යයි. රජ්ජුරුව සාදුකාර දුන්නා. අහනවා, අනේ ස්වාමීනි, තව උපමාවක් කියන්න කියලා. මේ මහරහතන් වහන්සේ කියනවා, රජතුමනි, විශාල ගංගාවක් ගලාගෙන යනකොට කෙනෙක් ඉඳිකටුටක් අල්ලනවා මේ ගංගාවට. අර ඉඳිකට්ටි තියෙන සිදුරෙන් යන වතුර ටික යම්සේද අර ගංගාවේ තියෙන ජලයෙන් ඉතාම ස්වල්පම ප්‍රමාණයයි කිවා. ඉඳිකට්ටක තියෙන සිදුරෙන් එළියට වතුර ටිකක් යන්තම් විසි වෙලා යනවනම්
රජතුමනි මම දේශනා කරපු ප්‍රමාණය අර ඉදි කට්ටි සිදුරෙන් යන මේ වතුර ටික වගේ කීව. දේශනා නොකරපු බුදුගුණ ප්‍රමාණය මේ ගංගාවේ තියෙන ජලය හා විශාලයි කියලා හිතාගන්න කීව. රජ්ජුරුව පුදුම සතුටකින් සාදුකාර දුන්න. සාදුකාර දීලා කිව්වා ස්වාමීනි තව උපමාවක් කියන්න කීව. ඒ වෙලේ මේ මහරහතන් වහන්සේ කියනවා රජතුමනි මේ විශාල ආකාශය යම්සේද මේ ආකාශේ පක්ෂියෙක් පියාඹගෙන යනවා. ඒ පියාඹගෙන යන පක්ෂියාගේ තටුවලට වැහෙන්නේ යම් ප්‍රමාණයක්ද? ඒ වගේ ප්‍රමාණයක් තමයි කීවා මම මේ බුදුගුණවලින් තුන් යම් රාත්‍රියක් පුරා දේශනා කරේ. දේශනා නොකරපු ප්‍රමාණය අර පක්ෂියාගේ තටුවලට වැහෙන්නේ නැති මේ ආකාශය තරම් විශාලයි කීවා. එතකොට බලන්න මේ මහරහතන් වහන්සේලා බුදුගුණ ගැන මොන තරම් හිත පහදින විදිහට මේ රජතුමාට දේශනා කරාද. මේ බණ ටික අහලා පැහැදිච්ච රජ්ජුරුව ඒ මොහොතේම කියනවා ස්වාමීනි මට මේ මොහොතේ ධර්ම පරිස්කාරයක් නෑ දෙන්න. මට දෙන්න තියෙන්නේ මේ ලංකා රාජ්‍ය මං රජ්ජුරුව. මේ ලංකාවේ තමයි බුදුරජාන් වහන්සේ වැඩ හිටි. මේ ආරාමි පූජා කිරීමත් හරි ලස්සන කතාවක් තියෙනවා. මේ දේශනාව ගැන අපි පළවෙනි කොටස චුට්ටක් තේරුම් ගත්තොත් බුදුරජාණන් වහන්සේ මේ දේශනාව දේශනා කරද්දී උන්වහන්සේගේ සර්වඥතා ඥානය ගැන බුදුරජාණන් වහන්සේ වදාලා යම් භික්ඛවේ සදේව කස්ස ලෝකස්ස සමහර කස්ස සබ්‍රහ්ම කස්ස සස්සමන බ්‍රාහ්මනියා පජාය සදේව මනුස්සාය. මේ ලෝකේ දෙවියන් බඹුන් මරුන් සහිත ලෝකේ, ඒ කියන්නේ මනුස්ස ලෝකේ ඉන්න සියලු මනුස්සයන්, දිව්‍ය ලෝකවල සදෙවුලව ඉන්න සියලුම දෙවිවරු, බ්‍රහ්ම ලෝකවල ඉන්න මේ බ්‍රහ්මයන්, මාරයා පවා දෙවියන් බඹුන් මරුන් සහිත ශ්‍රමණක් බ්‍රාහ්මණයන් සහිත මේ ශ්‍රමණක් බ්‍රාහ්මණයන් සහිත මේ සියලු සත්ත්ව ප්‍රජාව, මේ සෑම සත්ත්වයකම මේ සියලු ලෝකේ ඒ සියලු දෙනාම දිට්ටං ඇහෙන් යමක් දකිනවද? පිංගතුනි මිනිස්සෙක් ඇහෙන් යමක් දකිනවද? දෙවි කෙනෙක් යමක් ඇහෙන් දකිනවද? බ්‍රහ්මෙක් ඇහෙන් යමක් දකිනවද? මේ සියලු සත්ත්වයන් යමක් ඇහෙන් දැකලා ඒ දකින රූපයක් ගැන යම් දැක්මක් ඇද්ද? සුතං ඒ සියලු දෙවියන් බඹුන් මරුන් සහිත ලෝකෙම හැම කෙනෙක්ම කනෙන් අහන යමක් ඇද්ද? මුතං කියන්නේ නාසයට දැනෙන යමක් ඇද්ද? දිවට දැනෙන රස, කයට දැනෙන පහස. මෙන්න මේ දැනෙන දේවල් මනුස්සයන්ට විතරක් නෙමේ, දෙවියන්ට, බ්‍රහ්මයන්ට, මාරයට, ශ්‍රමණක් බ්‍රාහ්මණවරුන්ට, මේ සියලු සත්ත්ව ප්‍රජාවටම ඇහැට පේන රූප, කනට ඇහෙන ශබ්ද, නාසයට දැනෙන ගඳ සුවඳ, දිවට දැනෙන රස, කයට දැනෙන පහස, ඊළඟට විඤ්ඤාණං යමක් හිතෙන් හිතනවද, දෙවියෙක් යමක් හිතනවද, බ්‍රහ්මයෙක් යමක් හිතනවද, ඒ යමක් හිතනවද, ඒ වගේම පත්තං යමක් ලැබෙනවද, පරියේසිතං යමක් පරියේෂණ වශයෙන් මෙහෙම මෙහෙම වෙන්න ඕන කියලා සැලසුම් කරනවද, අනුවිචරිතං මනස මනසින් යමක් ප්‍රාර්ථනා කරනවද, තම් හංජානාමි ඒ සියල්ල බුදුරජාණන් වහන්සේ අවබෝධයෙන් දන්නවා කියනවා. අන්න බලන්න බුදුරජාණන් වහන්සේගේ සර්වඥතා ඥානෙ ඒ සියල්ල තථාගතයන් වහන්සේට වැටහෙනවා. ඒ සියල්ල බුදුරජාණන් වහන්සේ දන්නවා. දැන් බලන්න මේ ටිකම බුදුරජාණන් වහන්සේ සර්වඥයි කියන්නේ අන්නේ එකයි. සාමාන්‍ය මේ ලෝකේ දෙවිවරු යමක් හිතනවද? ඒ සියලු දෙවිවරු දිව්‍ය ලෝක හයේ යම්තාක් දෙවිවරු ඇද්ද? හැම දෙවි කෙනෙක්ම ඇහෙන් යමක් දකිනවද? ඒ සියල්ල බුදුරජාණන් වහන්සේට වැටහෙනවා. උන්වහන්සේගේ සර්වඥතා ඥාණයෙන් බුදු ඇස යොමු කරපු සැනින් උන්වහන්සේට දකින්න පුළුවන් දෙවිවරු හිතන හැම දෙයක්ම. බ්‍රහ්ම ලෝකේ සියලු බ්‍රහ්මයන් යමක් හිතනවද? හැම බ්‍රහ්මයෙක්ම ඒ සියල්ල බුදුරජාන් වහන්සේගේ බුදු ඇසට වැටහෙන. යමක් නාසයට දැනෙනවද? ගඳක් වේවා, සුවඳක් වේවා, ඔවුන් යමකට ඇලෙනවද, ආස කරනවද, ඔවුන් යම් රසයක් විඳිනවද, ඔවුන් යම් පහසක් ලබනවද, ඔවුන්ට යමක් ලැබෙනවද, යමක් ඔවුන් මනසෙන් ප්‍රාර්ථනා කරනවද, යමක් ඔවුන් සැලසුම් කරනවද, ඒ සියල්ල බුදුරජාණන් වහන්සේ දන්නවා කියන. බලන්න ඒක තමයි උන්වහන්සේගේ සර්වඥතා ඥානෙ. මේ ලෝකේ කාටවත් බුදු කෙනෙකුට හොරා දෙවියෙකුටවත් බ්‍රහ්මයෙකුටවත් කිසිම දෙයක් කරන්න හිතන්නවත් ඔවුන්ගේ සංසාර ජීවිත පවා සියල්ල බුදුරජාණන් වහන්සේ දකිනවා. දැන් බලන්න ඔබ අහලා ඇති දේවදූත සූත්‍රය. දේවදූත සූත්‍රයේ නිරේ ඉන්න යම රජ්ජුරුව
යම රජ්ජුරුව හිතන දේවල් පවා බුදුරජාණන් වහන්සේ අපාය සිද්ධ වෙන සියල්ල බුදුරජාණන් වහන්සේ දේශනා කරන මහණෙනි කෙනෙක් අපායට ගියාට පස්සේ මෙහෙම වෙනවා මෙහෙම වෙනවා ඒ සියල්ල කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන මහණෙනි යම රජ්ජුරුවන්ටත් නිරේ නිරි සත්වයන් විඳින දුක දැකලා මෙහෙම සිතුවිල්ලක් හිතේ ඇති වෙනවා කියලා අනේ මටත් ලෝතුරා බුදු කෙනෙක් පහළ වෙච්ච ආත්මයක මේ අපායෙන් නිදහස් වෙලා මේ යම රජ තනතුරෙන් නිදහස් වෙලා සුගතියක ඉපදිලා අනේ මටත් බණ ටිකක් අහලා ධර්මය අවබෝධ කරගන්න තියෙනවා නම් කියලා යම රජුරුවන්ගේ හිතේ සිතුවිල්ලක් ඇති වෙනවා කියලා. ඒ සිතුවිල්ලත් බුදුරජාණන් වහන්සේ හිතට ඇති වෙන සැනින් ඒක දකිනවා. ඒක තමයි සර්වඥතා ඥානෙ. පින්තුනි බ්‍රහ්ම ලෝකේ මජ්ක්‍ධිම නිකායේ සඳහන් වෙනවා මේ බක කියලා බ්‍රහ්මයෙක් ගැන. බඹලව හිටියා බක බ්‍රහ්මයා. මේ බ්‍රහ්මයා ඒ බ්‍රහ්ම ලෝකේ හිතාගෙන හිටියා මේක තමයි සදාකාලික. මේක කවදාවත් මේකෙන් මං නැති වෙන්නේ නැහැ. ඔහුගේ නුවණින් ඔහු බැලුවා ආපස්සට. බලන බලන දිගට බලාගෙන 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 ගියා. ඔහුට උපතක් පේන්නේ නැහැ. ඒ කියන්නේ ඔහු කොහොමද මේ ලෝකයට ආවේ කියලා ඔහුට හොයාගන්න බැරි තරම් දීර්ඝ කාලයක් ඔහු බඹලව ඉන්නවා. ඔහු කල්පනා කරා මේක නිත්‍යයි. මේක තමයි සැප මේ තමයි සදාකාලික ලෝකේ දැන් මේ බක බ්‍රහ්මයා මේ වගේ දෘෂ්ටියකට ආවා මේක නිත්‍යයි සැපයි මේක ආත්මයි මේක සදාකාලිකයි මෙහෙම දෘෂ්ටියකට ආවා ඒ දෘෂ්ටිය හිතට හිතනකොටම බලන්න බුදුරජාන් වහන්සේ වැඩ ඉන්න මනුලව උන්වහන්සේ දා ගන්ධ කුටියේ වැඩ ඉන්නකොට අර බ්‍රහ්ම ලෝකයේ මේ බක කියන බ්‍රහ්මයාගේ හිතේ ඇතිවිච්ච සිතුවිල්ල ඔහු හිතන දේ ඔහුගේ දෘෂ්ටිය ඔහු විඥාණයෙන් ඔහු පැමිණිච්ච ඒ සිතුවිල්ල බුදුරජාන් වහන්සේ බුදුවැසින් ඒ විදිහටම දැක්කා. ඒ මොහොතේම දික්කල අතක් හකුලනවා වගේ හකුලපු අතක් දිගහැරියා වගේ බුදුරජාණන් වහන්සේ බඹලව අර බක බ්‍රහ්මයා ඉදිරියේ බුදුරජාණන් වහන්සේ පහළ වුණා. පහළ වෙලා බුදුරජාණන් වහන්සේ අහනවා බ්‍රහ්මය ඔබ ඉන්නේ වැරදි දෘෂ්ටියක කීවා. ඔබ සදාකාලික තැනක් නෙමෙයි කීවා මේ. ඔබ මීට පෙර මෙන්න මේ වගේ ලෝකෙක ඉඳලා ඔබ මේ වගේ පිනක් කරලා මේ වගේ ලෝකෙක බොහෝ කාලයක් ඉඳලා තමයි ඔබ මේ බ්‍රහ්ම ලෝකේ ඉපදුනේ. ඒකයි කිව්වා ඔබට ඒ පෙර ජීවිත ගැන දකින්න බැරි. දැන් බුදුරජාණන් වහන්සේ මේ බ්‍රහ්මයාගේ පෙර ජීවිත, ඔහු කරපු පින්කම්, ඔහුගේ හිතේ ස්වභාවය මේ සියල්ල බුදුරජාණන් වහන්සේට වැටහෙනවා. බුදුරජාණන් වහන්සේ මෙහෙම දේශනා කරනකොට මේ බ්‍රහ්මයා හිතුවා නෑ මට ලොකු බලයක් තියෙනවා. මට ඕන දෙයක් කරන්න පුළුවන්. මම දැන් මෙතනින් චුත වෙනවා කියලා හිතුවා. බුදුරජාන් වහන්සේට හිත පේනවා. බුදුරජාන් වහන්සේ කියනවා බ්‍රහ්මය ඔබ මෙහෙම හිතනවා නේද? ඔබට පුළුවන් මෙතනින් දැන් චුත වෙලා ඕන තැනක පහළ වෙන්න කියලා. ආ පුළුවන් නම් චුත වෙන්න කියලා. බුදුරජාණන් වහන්සේ අදිෂ්ඨානයක් කරා මේ බ්‍රහ්මයා දැන් දඟලනවා තමන්ගේ තියෙන හැකියාවෙන් එතනින් චුත වෙලා යන්න. ඇයි තමන් සර්වඥතන් තමන්ට හැමදේම කරන්න පුළුවන් නම් තමන් මෙතන සදාකාලිකයි තමන්ට පුළුවන් කියන දෘෂ්ටි ආවට පස්සේ යාට කරන්න පුළුවන් වෙන්න ඕනේ. චුත වේ ගන්න බෑ. ඒ වෙලේ බුදුරජාණන් වහන්සේ අර බක බ්‍රහ්මයාට කියනවා එහෙමනම් ඔබ බලන්න කීවා මං චුත වෙනවා. පුළුවන් නම් වළක්වන්න කීවා. දැන් බක බ්‍රහ්මයා හිතාගෙන තමන් තමයි මේ ලෝකේ තමන්ට හැමදේම කරන්න පුළුවන් කියන. බුදුරජාණන් වහන්සේ චුත වෙලා ගියා. ඔහුට ඒක නවත්ත ගන්න බැරි වුණා. ආයිමත් බුදුරජාණන් වහන්සේ පහළ වුණා. එතකොට අපිට පේනවා මේ බක කියන බ්‍රහ්මයාගේ අර වැරදි දෘෂ්ටිය බුදුරජාණන් වහන්සේ බිඳිනවා. බිඳලා බුදුරජාණන් වහන්සේ ඔහුට දහම් දෙසුවා. ඔහුට නුවණැස පහළ කරලා දුන්නා. එතකොට මේ වගේ යම් බ්‍රහ්ම ලෝකයක බ්‍රහ්ම දෙවි කෙනෙක් යම් වැරදි දෘෂ්ටියක් දරනවාද ඔහු හිතන දේ ඔහු ඇහෙන් දකින දේ ඒ සියල්ල බුදුරජාණන් වහන්සේගේ සර්වඥතා ඥාණයට වැටහෙනවා. පින්වතුනි බුදුරජාණන් වහන්සේ මේ දේශනාවේ එදා බුදුරජාණන් වහන්සේගේ සර්වඥතා ඥානය ගැන උන්වහන්සේ පෙන්වන යම් භික්ඛවේ සදේව කස්ස ලෝකස්ස සමාර කස්ස සබ්‍රහ්ම කස්ස සස්සමන බ්‍රාහ්මණියා පජාය සදේව මනුස්සාය මේ දෙවියන් බඹුන් මරුන් සහිත ලෝකේ ශ්‍රමණක් බ්‍රාහ්මණයන් සහිත ලෝකේ දෙව් මිනිස් ප්‍රජාව අතර සදේව මනුස්සාය දිව්‍ය මනුස්ස ප්‍රජාව අතර මේ සියලු දෙනා අතර යම් කිසි කෙනෙක් දිට්ටං ඇහෙන් යමක් දකිනවාද සුතං යමක් අහනවාද මිනිස්සු විතරක් නෙමෙයි මේ ලෝකේ ඕනම කෙනෙක්
දෙවි කෙනෙක් වේවා බ්‍රහ්මයෙක් වේවා මනුස්සයෙක් වේවා යම් කිසි කෙනෙක් ඇහෙන් යමක් දැක්කද කනෙන් යමක් ඇහුවද නාසයට යමක් දැනුණද යම් දිවෙන් යමක් රසවින්දද කයෙන් යම් පහසක් වින්දද විඤ්ඤාණ ඔහු යම් හිතෙන් යම් සිතුවිල්ලක් හිතුවද ඊළඟට ඔහුට යමක් ලැබුණද ඔහු යමක් සැලසුම් කරාද මනසෙන් අනුවිචරිතම් මනසහු මනසෙන් යමක් සැලසුම් කරනවද ඒ සියල්ල තමහං අබ්බඤ්ඤාසි තථාගතයන් වහන්සේ මනාකොට අවබෝධ කර විශිෂ්ටඥානයකින් මනාකොට ඒ සියල්ලම අවබෝධ කරලා ඉන්නේ කියන ඒක තමයි උන්වහන්සේගේ සර්වඥතා ඥානෙ පිංගතුනි මෙන්න මේ ඥානය තුල ඔබ මේ ගැනම විමසගෙන විමසගෙන ගියොත් බුදුරජාණන් වහන්සේගේ සර්වඥතා ඥානෙ මොන වගේද කියලා ඔබට යම් පුංචි හරි වැටහීමක් ඇති කරගන්න පුළුවන් උන්වහන්සේට මේ විශ්වයේ වෙන ඕනෑම දෙයක් හිතන සැනින් අතැඹුලක්සේ වැටහෙනවා බලන්න දවසක් බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරු බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා කියනවා සාමීනී භාග්‍යතුන් වහන්සේ මං අහලා තියෙනවා මෙන්න මෙහෙම කතාව සිකී කියන බුදුරජාණන් වහන්සේගේ අබිබෝ කියන අග්‍ර ශ්‍රාවකයන් වහන්සේ මේ දසදහසක් ලෝක දහතුල ඉන්න සත්‍යයන්ට ඇහෙන්න 이르දීෙන් කතා කරා කියලා මං අහලා තියෙනවා සාමීනී භාග්‍යතුන් වහන්සේ දවසක් දේශනා කරන මං අහලා තියෙනවා සාමීනී භාග්‍යතුන් වහන්සේ මට මෙහෙම විතර්කයක් පහළ වුණා අග්‍ර ශ්‍රාවකයන් වහන්සේ නමකට ඒ තරම් හැකියාවක් තියෙනවා නම් දසදහසක් ලෝක දහතුල ඉන්න මේ සත්‍යයන්ට ඇහෙන්න කතා කරන්න ලෝතුරා බුදුරජාණන් වහන්සේ නමකට කොයිතරම් මේ විශ්වයේ සත්‍යයන් එක්ක කතා කරන්න පුළුවන් හැකියාවක් අවබෝධයක් තියෙනවද මේ විශ්වය ගැන බුදුරජාණන් වහන්සේ එතනදී ආනන්ද හාමුදුරන්ට දේශනා කර ආනන්දේ තථාගතයන් වහන්සේගේ හැකියාව අනන්තයි අප්‍රමේයයි කිය බලන්න ඒක සාමාන්‍ය නුවණක් තියෙන කෙනෙකුට වටහා ගන්න බෑ බුදුහාඳුරන්ගේ බුදු ගුණ අචින්තයයි වගේ මේ විශ්වය ගැන මේ ලෝක ධාතු ගැන ඒ බුදුරජාණන් වහන්සේගේ අවබෝධඥානෙ අචින්තයයි එතනදි බුදුරජාණන් වහන්සේ වදාළ ආනන්දේ තථාගතයන් වහන්සේගේ හැකියාව මේ විශ්වය ගැන අනන්තයි අප්‍රමේයයි ආනන්ද හාමුදුරුව දෙවනි වතාවේ අනේ ස්වාමීනි අපිට විස්තර කරලා කියලා දෙන්න කියලා දෙවනි වතාවේ බුදුරජාණන් වහන්සේ වදාළ ආනන්ද තථාගතයන් වහන්සේගේ හැකියාව අනන්තයි අප්‍රමේයයි තුන්වෙනි වතාවෙත් ආනන්ද හාමුදුරුව ආයෙමත් අහනවා අනේ ස්වාමීනි අපිට තේරුම් ගන්න පුළුවන් හැටියට විස්තර කරලා කියලා දෙන්න කියලා අන්න එතනදි බුදුරජාණන් වහන්සේ වදාළ ආනන්ද ඔබ පුන පුනා නැවත නැවතත් තථාගතයන් වහන්සේගෙන් මේ විශ්වය ගැන ලෝක ධාතු ගැන විමසනවා එහෙමනම් ආනන්ද හොඳට මතක තියාගන්න මේක ධාරණය කරගන්න කියලා ලෝක ධාතු විඤ්ඤාපන කියලා තියෙන අංගුත්තර නිකායේ දේශනාව. මේ විශ්වය ගැන අපිට හිතන්නවත් බෑ. අද මේ විද්‍යාව මොනවත් තරම් දියුණුයි දියුණුයි කිව්වත් අද විද්‍යාවකට මේ අහලකට තියා හිතාගන්නවත් පුළුවන් කමක් නැහැ. බුදුරජාණන් වහන්සේ දේශනා කර ආනන්දය හිරු සඳුගේ ආලෝකයේ විහිදෙන පරාසය තුළ මේ සූර්යාගේ ආලෝකයේ යම් තාක් විශ්වයේ කෙළවරකට විහිදිලා යනවද චන්ද්‍රයාගේ ආලෝකයේ යම් තාක් විශ්වයේ විහිදෙනවද ඒ පරාසය තුල සත්වයන් උපදින සත්ව තල 31ක් තියෙනවා කිය. සත්වයන් උපදින සත්ව තල ඒ අතර සතර අපායක් තියෙනවා. නිරය, තිරිසන් ලෝකේ, പ്രേත ලෝකේ, අසුර අපාය සතර අපායක් තියෙනවා. මනුස්ස ලෝකයක් තියෙනවා. ඒ වගේම දිව්‍ය ලෝක හයක් තියෙනවා. චාතු මහරාජික තාවතින්සේ යාමයේ තුසිතය නිම්මාන රති පරිනිම්මිත වසවර්ති. ඒ දිව්‍ය ලෝකවල ප්‍රමාණ පව අටුවාවල බුදුරජාණන් වහන්සේ විස්තර කරපු තැන් වලින් සඳහන් වෙනවා. මනුස්ස ලෝකේ ඉඳන් යොදුන් 42000ක් ඉහළ අහසකිනව චාතු මහරාජික දෙව්ලෝ පිහිටලා තියෙනවා. මනුස්ස ලෝකේ ඉඳන් යොදුන් 84000ක් ඉහළ අහසේ තවතිසා දෙව්ලෝ පිහිටන්. මේ හැම දිව්‍ය ලෝකයකම පරතරයේ යොදුන් 42000 බැගින් පරතරයක් තුල තමයි ඉහළ අහසේ මේ දිව්‍ය තල පිහිටලා තියෙන්නේ. ඊළඟට බ්‍රහ්ම ලෝක රූපාවචර බ්‍රහ්ම ලෝක 16ක් තියෙනවා. අරූපී බ්‍රහ්ම තල 4 ආකාසානං ඡායතන විඥානං ඡායතන ආකින්චඤ්ඤායතන නේව සංඥා නා සංඥායතන. මෙන්න මේ සත්‍යයන් උපදින තල මේ 31ක් තියෙනවා. අරූපී බ්‍රහ්ම තල 4යි රූපාවචර බ්‍රහ්ම ලෝක 16යි දිව්‍ය ලෝක 6යි මනුස්ස ලෝකයයි සතර අපායයි.
මේ තල 31ම තියෙන්නේ සූර්යාගේ චන්ද්‍රයාගේ ආලෝක පරාසය තුල කියන. මෙහෙම කියලා බුදුරජාන් වහන්සේ වදාලා ආනන්ද ඔය වගේ දාහක ප්‍රමාණයක් හිතෙන් හිතන්න කියලා. ඒ දාහ තුල මේ විශ්වයේ මේ වගේම මනුස්ස ලෝක දාහක් තියෙනවා කියලා. සතර අපායවල් දාහක ප්‍රමාණය දිව්‍ය ලෝක 6ව දාහක් අර තල 31ව දාහක ප්‍රමාණයක් හිතන්. ඒ තමයි කිව්වා සහස්ත්‍රී ලෝක ධාතු. ඒ දාහ දසදහසෙන් ගුණ කරන්න කියෝ. ඒ තමයි කිව්වා දිවි සහස්ත්‍රී ලෝක ධාතු. අර වගේම ලෝක වැඩි කරලා හිතාගන්න කියෝ. ඒ දිවි සහස්ත්‍රී ලෝක ධාතුව තවත් දසදහසකින් ගුණ කරන්න කියෝ. ඒ තමයි ත්‍රි සහස්ත්‍රී ලෝක ධාතු. පින්වතුනි කෝටි ලක්ෂයක් සක්වල කියලා ඔබ අහලා ඇති. කෝටි ලක්ෂයක් සක්වල කියලා ධර්මයේ හඳුන්වන්නේ මේ ත්‍රි සහස්ත්‍රී ලෝක ධාතු. බුදු කෙනෙකුගේ ආඥා ශේස්ත්‍රයේ බවට පත් වෙන්නේ කෝටි ලක්ෂයක් සක්වල. මේ කෝටි ලක්ෂයක් සක්වල දේව බමුණුට ඒ ඒ ලෝක ධාතු වලට මැහෙන්න බුදු කෙනෙකුට කතා කරන්න පුළුවන් කියන අපිට හිතා ගන්නවත් බෑ. ඒ කතා කරන හැටි බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා මේ දේශනාවේ. ආනන්දේ තථාගතයන් වහන්සේ 이르දි බලේ ආලෝක ධාරා ඒ ඒ ලෝක ධාතුවට 이르දියෙන් විසිරුණා කියන. අපි මේ කතා කරන ආලෝකයේ වේගයට වඩා වෙනස්. අද ආලෝකයේ වේගයේ අපි කතා කරන ප්‍රමාණයට වඩා මේ 이르දියෙන් බුදු කෙනෙක් බුද්ධ අදිෂ්ඨානේ ඒ හැම ලෝක ධාතුවකටම ආලෝක ධාරාවන් යොදවලා ඒ සත්‍යයන්ගේ අවධානේ බුදුරජාණන් වහන්සේ දෙසට යොමු කරලා ඒ ආලෝකයත් එක්ක බුදු කෙනෙක්ගේ අදිෂ්ඨානෙන් හඬ බුදුරජාණන් වහන්සේගේ දේශනාව ඔවුන්ට ඇහෙන්න මේ විශ්වය පතුරවන්න පුළුවන් කියලා. බුදුරජාණන් වහන්සේගේ මේ සර්වඥතා ඥානය ගැන අපිට අපේ නුවණකින් හිතාගන්නවත් බෑ. ඔබ අහලා ඇති මේ බුද්ධ දේශනා අතර දේශනා කීපයක් තියෙන තුනුරුවන්ගේ ආඥාව ඇතුළත් කෝටි ලක්ෂයක් සක්වල ආඥාපීටි දේශනාවක් හැටියට රතන සූත්‍ර ගැන ඔබ අහලා ඇති. හේ බුද්ධ ආඥාව ධර්මීය ආඥාව සංඝයාගේ තුනුරුවන් තුල ආඥාවක් හැටියට කෝටි ලක්ෂයක් සක්වල දේව බඹුන් තුල ඒ ආඥා ශේස්ත්‍රයේ පැතිරුවා කියලා සඳහන් වෙනවා. ඒ වගේ මාඨානාටිය දේශනාව කන්දපිරිත බොජ්ජංගපිරිත මේ වගේ පිරිත් දේශනාවල් කීපයක් ගැන ධර්මයේ සඳහන් වෙනවා කෝටි ලක්ෂයක් සක්වල ආඥාපීටි දේශනා හැටියට. ඊළඟට බුදුරජාණන් වහන්සේගේ අවබෝධ ශේස්ත්‍රය ගත්තහම බුදුරජාණන් වහන්සේ වදාළ ආනන්දේ එතනින් එහාට චතුසහස්සී පංචසහස්සී මේ විදිහට මේ විශ්වයේ අනන්ත විශ්වයේ දක්වා බුදුරජාණන් වහන්සේගේ අවබෝධය විසිරීලා යනවා කියලා. ඒ අවබෝධය මෙපමණයි කියලා සීමාවක් කරන්න බෑ කියලා. අන්න ඒ නිසයි බුදුරජාණන් වහන්සේට අපි සර්වඥ කියලා කියන්නේ. පින්වතුනි බුදු කෙනෙකුගේ මේ සර්වඥතා ඥානිය ගැන ඔබට යම් පුංචි හරි හිතේ පැහැදීමක් ඇති කරගන්න පුළුවන් නම් බොහෝ කාලයක් යහපත පිණිස මේ පැහැදීම උපකාර වෙනවා. ඔබට විශාල පිනක් රැස් වෙනවා. බුදුරජාණන් වහන්සේ කවස්ථාවක පෙන්වනවා මහණෙනි මේ මිනිසයන්ට මරණාසන්න මොහොතක බුදු කෙනෙක් ගැන යම් සද්ධා මාත්‍රයක් හිත පැහැදුනොත් මාත්‍රයක් මයි සද්ධා මත්තම් පේම මත්තම් සබ්බේතේ සග්ග පරායන. මේ කියන්නේ බොහොම බලවත්ව දියුණු කරපු ආකාරවතී සද්ධාවක් ගැන නෙමෙයි. බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණ ගැන අහලා හිතේ ඇතිවන පැහැදීම සද්ධා මාත්‍රය ප්‍රේම මාත්‍රය හිතේ තුනුරුවන් ගැන පැහැදීමක් සද්ධාවක් බුදුහාඳුර ගැන ඇති වුණොත් සබ්බේතේ සග්ග පරායන. ඒ සියලු දෙනා සුගති පරායන වෙනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන. ඒ නිසා පින්වතුනි ඒ සර්වඥතා ඥානේ බුදුරජාණන් වහන්සේට මේ ලෝකෙ සෑම දෙවි කෙනෙක්ම හිතන ඇස් දෙකෙන් දකින කනෙන් අහන ඒ වගේම දැනෙන ඔවුන් හිතෙන් හිතන සැලසුම් කරන ඔවුන් විඳින ඒ හැම දෙයක්ම බුදුරජාණන් වහන්සේට හිතන සැනින් ඒ සියල්ල වැටහෙනවා. ඒ තමයි සර්වඥතා ඥානේ. තමහං ඥානමි සියල්ල ගැන තථාගතයන් වහන්සේ දන්නවා. ඒ විතරක් නෙමේ තමහං අබ්බඤ්ඤාසී තථාගතයන් වහන්සේ මනාකොට අවබෝධ කරලා ඉන්නේ. විශිෂ්ටඥානයකින් ඒ ගැන ඒ සියල්ල අවබෝධ කරලා දන්නවා. ඒක තමයි බුදුරජාන් වහන්සේගේ සර්වඥතා ඥානේ. අන්නේ ඥානේ ගැන හිතනකොට ඔබට හිතේ බුදුරජාණන් වහන්සේ ගැන විශාල සද්ධාාවක් පැහැදීමක් ඇති වෙන්නට ඕනේ.
පිංගතුනි මේ අචින්තිය වූ බුදු ගුණ වලින් අපිට බුදුරජාණන් වහන්සේ ගැන දැනගන්න ලැබෙන්නේ ඉතාම ස්වල්පයයි. මේ බුදු ගුණ දේශනාව ඉදා බුදුරජාණන් වහන්සේ දේශනා කරද්දී පස් වතාවක් මහ පොළොව ගිගුරුම් දෙමින් කම්පා වෙන. බලන්න බුදුරජාණන් වහන්සේ නමක් ලෝකෙ පහළ වෙනකොට මව් කුස පිළිසිඳ ගන්නකොට දසදහසක් ලෝක ධාතුවට ආලෝක පැතිරෙනවා කියන. ලෝක ධාතුවම කම්පා වෙනවා. මව් කුසෙන් බිහි වෙනකොට දසදහසක් ලෝක ධාතුවම කම්පා වෙනවා. ඒ දසදහසක් ලෝක ධාතුවට ආලෝක ධාරා පැතිරෙනවා. මහා ඝන අන්ධකාරේ පවතින ලෝකාන්තරික නිරේ පවා සුළු මොහොතකට ආලෝකමත් වෙනවා කියනවා. ඒ ආලෝක ධාරාවල රශ්මිය. ඒ වගේමයි බෝසතාණන් වහන්සේ නමක් අබිනිෂ්ක්‍රමණය කරනකොට ඒ ලෝක ධාතුවලට ආලෝක ධාරා පැතිරෙනවා. පොළොව සෙලවෙනවා. ඒ වගේමයි බුදුරජාණන් වහන්සේ නමක් බෝසත් කෙනෙක් හැටියට උන්වහන්සේ දුෂ්කර ක්‍රියාවන් කරලා බෝධි මූලයේදී අපේ බෝසතාණන් වහන්සේ දා සුජාතාවගේ කිරිපිඩු දානේ වළඳලා සොත්තිය බමුණා දීපු කුසතන මිටියටත් අරගෙන ඇසතු බෝධිය සෙවණේ බෝධි මූලයේ දසබිම්බරක් මාර සේනා පරාජය කරලා බෝධි මූලයේ කිසිම ගුරුවරයෙකුගේ උපදේශයක් නැතුව උන්වහන්සේ විසින්ම රාත්‍රී පළවෙනියාමේ පුබ්බේ නිවාසානුස්සති ඥානෙ, රාත්‍රී දෙවෙනියාමේ චුතූපාත ඥානෙ, රාත්‍රී තුන්වෙනියාමේ පටිච්ච සමුප්පාදයේ අනුලෝම ප්‍රතිලෝම වශයෙන් විමසලා අවසන් වෙද්දී උන්වහන්සේගේ හිත නැගෙනහිරින් ඉර උදා වෙනකොට අරුණෝදය සමගම සියලු කෙලෙසුන්ගෙන් සියලු ආශ්‍රවයන්ගෙන් මිදිලා සම්මා සම්බුද්ධත්වයට පත් වුණා. ඒ සම්මා සම්බුද්ධත්වයට පත් වෙන මොහොතේ දසදහසක් ලෝක ධාතුවම ආලෝකමත් වෙලා ගියා. මහා ඝන අන්ධකාරේ පවතින ලෝකාන්තරික නිරේ පවා සුළු මොහොතකට ආලෝකමත් වුණා කියන. අපායි ගිනිදැල් මොහොතකට නිවුණා කියලා ධර්මයේ සඳහන් වෙනවා. එතකොට අපිට පේනවා මේ විශ්වයේ ලෝක ධාතු පවා කම්පා වෙනවා. ඒ ලෝක ධාතුන් මේ මනුලොවට විතරක් නෙමෙයි දසදහසක් ලෝක ධාතුවට ආලෝක ධාරා පැතිරෙනවා. ඒ දෙව්පමුන් පවා ප්‍රීති ගෝසා කරමින් සාදුකාර දිදී සතුටු වෙනවා. මේ බෝසත් උපත කියන්නේ බුදු කෙනෙක් ලෝකෙ පහළ වෙනවා කියන්නේ මේ විශ්වයේ කලාතුරකින් සිදුවෙන අසිරිමත්ම සිදුවීම. පෙංගතුනි බුදුරජාණන් වහන්සේ නමක් ප්‍රථම ධර්ම දේශනාව කරද්දීත් දසදහසක් ලෝක ධාතුවට ආලෝක ධාරා විහිදෙනවා. දෙවියන්ගේ දේවානුභාවය ඉක්මවා ගිය ආලෝක ධාරාවන් දසදහසක් ලෝක ධාතුවේම පැතිරුණා කියලා සඳහන් වෙනවා ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ. එතකොට අපිට පේනවා ඊළඟට බුදුරජාණන් වහන්සේ නමක් සම්බුදු කෘත්‍ය අවසන් කරලා ආවි සංස්කාර අතහරිද්දී පොළොව කම්පා වෙනවා, පොළොව සෙලවෙනවා. බුදුරජාණන් වහන්සේ නමක් පිරිනිවන් පානකොට අනුපාදිශේෂ පරිනිර්වාණ ධාතුවෙන් පිරිනිවන් පානකොට මහපොළොව කම්පා වෙනවා, ආලෝක ධාරා විහිදිලා යනවා. එතකොට අපිට පේනවා බුදු කෙනෙක්ගේ ජීවිතයේ මේ විශේෂ අවස්ථා රැසකදී මව් කුස පිළිසිඳ ගැනීම, මව් කුසින් ලෝකයට බිහිවීම, අබිනිෂ්ක්‍රමණය, සම්බුද්ධත්වයට පත්වීම, ඒ වගේම ප්‍රථම ධර්ම දේශනාව, ආවි සංස්කාර අතහැරීම, අනුපාදිශේෂ පරිනිර්වාණයෙන් පිරිනිවන් පෑම, මේ විශේෂ හැම අවස්ථාවකදීම මහපොළොව සෙලවෙනවා, ආලෝක ධාරා විහිදෙන. මේ කාලකාරාම සූත්‍ර දේශනාව දේශනා කරද්දි පවා මහපොළොව කම්පාවට පත් වුණා. එතකොට අපිට පේනවා බුදුරජාණන් වහන්සේ නමකගේ පහළවීමත් සමගම මේ සිත් පිට නැති මහපොළොව ජලයට පවා අපිට හිතාගන්න බැරි විදිහට ඒ බුදු ගුණවල බලපෑමක් තියෙනවා. ඔබ අහලා ඇති මහා පරිනිබ්බාන සූත්‍රයේ සඳහන් වෙනවා බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන වඩින ගමනේ ආනන්ද හාමුදුරන්ට කියන ආනන්ද පිපාසයි පැන් ටිකක් අරගෙන ආනන්ද හාමුදුරුව පැන්ගෙන්න යනකොට කරත්ත 500ක් ඒ වතුර තියෙන විලෙන් එතර වෙලා වතුර ඔක්කොම මඩ වෙලා ආනන්ද හාමුදුරුව කල්පනා කරනවා මං කොහොමද බුදුරජාණන් වහන්සේට මේ මඩ වතුර පිළිගන්නන්නේ. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ තව ටිකක් ඉදිරියෙන් කකුත්හා නදිය තියෙනවා, අපි එතනට වඩිමු කියලා. බුදුරජාණන් වහන්සේ වදන නෑ ආනන්ද, ඔබ එතනට යන්න, මේ පැන් බුදුරජාණන් වහන්සේටයි කියලා පාත්‍රේ ලං කරන්න කීවා. අර මඩ වතුර වල ළඟට ගිහිල්ලා ආනන්ද හාමුදුරුව ආයෙමත් ගිහිල්ලා මඩ වෙච්ච මඩ වතුර වල මේ පැන් බුදුරජාණන් වහන්සේටයි කියලා පාත්‍රේ ලං කරනකොට බලාගෙන ඉන්නේ නිල්ම නිල් පාටට පිරිසිදු වේගෙන ගියා වතුර සියල්ලම.
ආනන්ද හාමුදුරන්ට හරීම පුදුමයි. ඉක්මනට පැන් එකක් පෙරාගෙන ඇවිල්ලා කියනවා, පිවතු බන්තේ පානියම්, පිවතු සුගතෝ පානියම්. ස්වාමීනේ හරිම ආශ්චර්යයි, සිත් පිත් නැති ජලයට පවා බුදුරජාණන් වහන්සේගේ බුදුගුණ දැනෙන හැටි හරිම ආශ්චර්යයි කිව්වා. එතකොට අපිට පේනවා මේ ජලයට පවා බුදුගුණ දැනෙච්ච සිදුවීම් ධර්මයේ සඳහන් වෙනවා. පින්වතුනි, බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාද්දි එදා අකලට සල් මල් පිපිලා ඒ මල් අතු බුදුරජාණන් වහන්සේ පිරිනිවන් මංචකේ වැඩ ඉන්නකොට මේ ගස් ඉබේම බුදුහාඳුර දෙසට නැමිලා මල් කඩා හැලෙන්න පටන් ගත්තා කියලා. දෙවියන් අහසේ ඉඳන් මදාරා මල් ඉසිනවා. එතකොට ආනන්ද හාමුදුර කියනවා, ස්වාමීනි හරිම පුදුමයි, හරිම ආශ්චර්යයි, මේ ස්වභාව ධර්මයේ පවා මේ ගස්වල අතු බුදුහාඳුර දෙසට නැමිලා අකලට සල් මල් පිපිලා බුදුහාඳුරන්ගේ ශරීරයට කඩා හැලෙමින් මේ ගස්වලින් බුදුරජාණන් වහන්සේට පූජා පවත්වන. බලන්න අපිට හිතන්නවත් පුළුවන්ද කියලා, කොහොමද මේවා වෙන්නේ කියලා කෙනෙකුට හිතාගන්න බැහැ. ඒක තමයි බුදු කෙනෙකුගේ තියෙන අසිරිමත්කම. ඒ බුදුරජාණන් වහන්සේ නමකගේ තියෙන සර්වඥතා ඥානියත් එක්ක මේ මහා පොළොවට, මේ පෘථුවියට සිත් පිත් නැති පොළොව ජලය මේ ආකාශයට පවා ඒ බුදුගුණ නිසා කම්පාවල් ඇති වෙනවා. පින්වතුනි, බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාලා උන්වහන්සේගේ ශ්‍රී දේහය ආදාහනය කරලා චිතකේ ගිනි නිවිලා යන්නේ පොළොවෙන් උරාගත් ජල දහරාවල් ඒ අතු චිතකේ දෙසට නැමිලා අතු වගින් චිතකේට විහිදුනා කියලා සඳහන් වෙනවා. මහා පරිනිබ්බාන අටුවාවේ දෙවිවරු චිතකේට පමණක් වැසි ඇදහැලෙන සැලැස්සුවක් කියන අපිට පේනවා. මේ සියලු දෙනා දෙවියන් බඹුන් මරුන් සහිත ලෝකේ බුදුරජාණන් වහන්සේ නමක් පහළ වෙනවා කියලා කියන්නේ මේ විශ්වයේම මේ ලෝක ධාතුවේම ඒ බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණයට සියලු දෙනා යටයි. පින්තුනි, මාර බලවේගේ පවා යටපත් වුණා. එදා මාරයා දසබිම්බරක් මාර සේනාවක් සමග පලා ගියා. ඒ බුදුරජාණන් වහන්සේගේ සත්‍යක්‍රියාව, ඒ බුදු ගුණේ හමුයි. උන්වහන්සේ සසර පුරපු පාරමී ධර්ම සිහි කළා. ශ්‍රී හස්තයේ පොළොවට තියෙනකොට මහ පොළොව ගිගුරුම් දෙමින් කම්පා වුණා කියන. උන්වහන්සේට මේ ආසනේ වැඩ ඉන්න අයිතියක් තියෙනවා කියලා මහ පොළොව ගිගුරුම් දෙමින් කම්පා වුණා. ඒ නිසා අපිට පේනවා බුදුරජාණන් වහන්සේ නමකගේ බුදු ගුණේ. බුදුරජාණන් වහන්සේ කවස්ථාවක සිංහනාදයක් වගේ දේශනා කරනවා ආනන්දය. තථාගතයන් වහන්සේ යම් රාත්‍රියක සියලු කෙලෙසුන් ප්‍රහාණය කළ සම්මා සම්බුද්ධත්වයට පත් වෙනවද? බුදු කෙනෙක් සම්බුදු කෘත්‍ය අවසන් කරලා සිය කැමැත්තෙන් ආවි සංස්කාර අතහැරලා යම් රාත්‍රියක පිරිනිවන් පානවාද අනුපාදිශේෂ පරිනිර්වාණ ධාතුවෙන් මේ දෙවියන් බඹුන් මරුන් සහිත ලෝකේ, ශ්‍රමණක් බ්‍රාහ්මණයන් සහිත ලෝකේ කිසිම කෙනෙකුට උපක්‍රමයකින් බුදුරජාණන් වහන්සේව පිරිනිවන් පාවන්න බෑ කියන මාරයටවත් මනුස්සයෙකුටවත් දෙවියෙකුටවත් බ්‍රහ්මයෙකුටවත් මේ ලෝකේ කාටවත් කිසිම උපක්‍රමයකින් බුදු කෙනෙක්ගේ ජීවිතයකට හානියක් කරන්න බුදුරජාණන් වහන්සේව පිරිනිවන් පාවන්න පුළුවන් කමක් නැ කිසිම බුදු කෙනෙක්. බුදුරජාණන් වහන්සේ සිය කැමැත්තෙන් සම්බුදු කෘත්‍ය අවසන් කරලා ආයු සංස්කාර අතහැරලා පිරිනිවන් පාන අදිෂ්ඨාන කරනවා මිස, ඒ නිසා පින්තුනි බුදුරජාණන් වහන්සේ ගැන බුදු ගුණවලින් හිත පහදවන්න. ඔබ දන්න මට්ටමින් නවාරහදී බුදුගුණ ගැන ඔබ අහලා ඇති පුංචි කාලේ ඉඳන් ඒ බුදුගුණ විස්තර ඇතු ඔබේ නුවණින් විමස විමස ඒ බුදුගුණ තුල හිත පහදව ගන්න. බුදුරජාණන් වහන්සේගේ විසරද ඥාන, දස බල ඥානයන් ගැන, තිසැත්තෑ ඥානයන්, චතු විසරද ඥාන, සූවිසි ප්‍රත්‍ය ඥාන, මේ වගේ ඔබ අහපු බුදුගුණ ඔබ මේ පොත්පත් හොය හොය කියවන් බණ අහන් බුදුරජාණන් වහන්සේ ගැනම ඔබේ හිත පහදවා ගත්තොත් ඔබට විශාල පිනක් රැස් කරගන්න පුළුවන්. දවසක් දෙවිවරු පිරිසක් බුදුරජාණන් වහන්සේ ඉදිරියේ ගාථාවකින් කියනවා, ඒකේචි බුද්ධං සරණං ගතාසි, යමෙක් බුදුන් සරණ යනවද හිත පහදවාගෙන, නතේ ගමිස්සන්ති අපායං, ඒ කිසිම කෙනෙක් අපායකට නම් වැටෙන්නේ නැහැ කියව. පහාය මානුසන්දේහං, මේ මිනිස් කය මිනිස් දේහේ අතහරිනකොට දේවකායා පරිපූර්ණසන්ති, ඒ සියලු දෙනා සුගතිගාමි වෙනවා. එහෙමනම් පින්වතුනි, යමෙක් දුගතියක වැටුණද, යමෙක් අපායක වැටුණද, ඔහුට බුදුරජාණන් වහන්සේ ගැන හිත පහදවන්න බැරිවීම නිසාමයි
බුදුගුණ තුළ හිත පහදවා ගත්තනං එයා ඒ කාන්තින් සුගතිගාමී වෙන කෙනෙක්. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ බුදුගුණ ගැන හිත පහදවන් අවබෝධයෙන් සද්ධාවටෙන් ඒක ඉන්ද්‍රිය ධර්මයක්. සද්ධා ඉන්ද්‍රිය ඇති කරගන්න. සද්ධා බලය ඔබ තුළ ඇති කරගන්න. සද්ධාව කියන්නේ ශ්‍රාවකයාට ධනයක්. සද්ධා ධනං ආර්ය ශ්‍රාවකෙක් හැටියට ඔබ සද්ධාවෙන් ධනවතෙක් බවට පත් වෙන. සද්ධාව ඔබේ ජීවිතයේ ධර්මාවබෝධය කරා යන මාර්ගයේ බවට පත් කරගන්න. මේ බුද්ධ ශාසනය අවබෝධයේ කරා යන ශ්‍රාවකයා සද්ධානුසාරී හැටියට, මේ ධර්මාවබෝධය කරා යන ශ්‍රාවකයා සෝවාන් මාර්ගයට පැමිණෙන ඒ විදිහට. ඒ නිසා ඔබේ ජීවිතයේ සද්ධාවෙන්ම ධර්මයේ දියුණු කරගෙන, ධර්මය අවබෝධ කරගෙන, ඒ බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ ධර්මයේ ගැනම හිත පහදවාගෙන ධර්මයම අවබෝධ කරගන්න, ශාස්ත්‍රුන් වහන්සේ ගැන ඇති කරගන්න සද්ධාවම ඔබ හැම දෙනාටම උපකාර වේවා වේවා කියලා අපි ඔබට ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. පින්වතුනේ, අද මේ උතුම් ධර්ම ශ්‍රවණයෙන් ඔබ රැස් කරගත් සියලු පින් සියලු දෙවියෝ සාදුකාර දිදීමේ පින් අනුමෝදන් වෙත්වා. දෙවියන්ගේ දිව්‍ය සයිසුරු වර්ධනය කරගෙන සියලු දෙවියෝ උතුම් නිවනටම පත්වේවා කියලා සාදු කියලා දෙවියන්ට පින් දෙන්න. ඒ දෙවියන්ගේ පිහිට රැකවරණ ආශිර්වාදේ ඔබ හැම දෙනාටම ලැබේවා ලැබේවා කියලා අපි ඔබට ආශිර්වාද කරනවා. හෝමාගම ගලවිල පාර අංක 31 පහෙන් එක ලිපිනේ පදිංචි A.L. චන්ද්‍රාවතී ලියනගේ මහත්මිය, ඒ වගේම අනුර ලියනගේ, ලක්ෂ්මන් ලියනගේ කියන පින්වත් හැම දෙනාම එකතු වෙලා තමයි අද මේ ධර්ම දානමේ පින්කමේ පින් බර දායකත්ව ධර්මින් කටයුතු කරන්නට යෙදුනේ. මේ පින්තුගේ අරමුණු අතර සඳහන් වෙනවා මීට වසර 6කට පෙර පරලෝ සැපත් තම පියාණන් වෙන පොඩි මහත්මයා ලියනගේ මහතාට පින් අනුමෝදන් කිරීම. ඒ වගේම මාස 9කට පෙර මිය පරලව ගිය මේ මාස 9 දින මිය පරලව ගිය මේරි මාග්‍රට් ලියනගේ දයාබර මෑණියන්ට පින් අනුමෝදන් කිරීමත්, පවුලේ පරම්පරාගත මිය පරලව ගිය සියලුම ඥාතීන්ට පින් අනුමෝදන් කිරීම. ඉතින් එහෙමනම් ඒ පවුලේ මිය පරලව ගිය පොඩි මහත්මයා ලියනගේ ඒ පියාණන්, ඒ වගේ මේරි මාග්‍රට් ලියනගේ දයාබර මෑණියන් මේ මාසේ 9 දින මිය පරලව ගිය, ඒ වගේම පරම්පරාගත මිය ගිය සියලු ඥාතීන් සාදුකාර දිදීමේ පින් අනුමෝදන් වෙත්වා. ඒ අයගේ පරලව ජීවිත සැපවත් වේවා, සුවපත් වේවා, වහවහා සසර දුකින් අත මිදේවා කියලා සාදු කියලා පින් දෙන්න. ඒ වගේම බක්කුල මහා සෑයේ නිර්මාතෘ පූජනීය ගලිගමේ ඥානදීප ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී සම්පන්නිය ලැබේවා කියලා අපිටත් ආශිර්වාද කරනවා. ඒ වගේම පවුලේ හැම දෙනාටම, සුජීවත්ව ඉන්න හැම දෙනාටම නිදුක් නිරෝගී සම්පන්නිය, දීර්ඝායු සම්පන්නිය, තුනුරුවන්ගේ ආශිර්වාදයෙන් මේ ධර්ම දානමේ පිණින් ලැබේවා ලැබේවා කියන ආශිර්වාදේ. එහෙමනම් පින්තුණී, ධර්ම ශ්‍රවණය කළ ලක්වාසි ලෝවාසි ඔබ හැම දිනාටමත්, net කාර්ය මණ්ඩලයේ දරුවන් හැම දිනාටමත්, ඔබ සියලු දෙනාම නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. ඔබ හැම දිනාටම උතුම් ධර්මාවබෝධයේ පිණිසම මේ ධර්ම ශ්‍රවණමේ පින ආශිර්වාදයක්ම වේවා කියලා අපි ආශිර්වාද කරනවා. ආකාසට්ඨාච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨාච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ඨාච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ත්වං සදා. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි. සාදු සාදු සාදු. ඉරිදා සෙත්නෙත් අසපුව ධර්මදේශනාවයි නිමාවට පත් උනේ. ශ්‍රද්ධාව ධනයක් බලයක් ලෙසින් ජීවිතයට එකතු වුණාට පසුව එය කොතරම් බලාත්මකද කියන කාරණය මනසේ පැහැදිලි වුණා. විශේෂයෙන්ම අපි මේ ශ්‍රද්ධාව බුදුරජාණන් වහන්සේගේ අවබෝධඥානය කෙරෙහි ඇති කරගත්තාම, ඒ මත පදනම්ව ගොඩ නැගුණාම මේ බුදුගුණ මානසිකාර්ය නිරන්තරයෙන්ම අපේ හිතේ නැගෙනවා. ඒ නිසා අද දවසේ බුදුගුණ දේශනාවක් ලෙසින් බුදුරජාණන් වහන්සේගේ ගුණයන් පිළිබඳ අපරිමිත ශ්‍රද්ධාවක් ඉස්මතු වන ආකාරයෙන් දේශනා කරන්නට යෙදුනි. අපි විරාමයකට පසුව ධර්ම සාකච්ඡාව සමග ඉරිදසිත නිතසපෙන්නවත සම්බන්ධ වන්නේ ඒ ධර්ම දේශනාවට අන්තර්ගත වූ කාරණා පාදක කරගෙන සාකච්ඡා කරන්නට ධර්මානුශාසනාව සිදු කළ අපේ පූජනීය ගලිකමු ඥානදීප ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී දීර්ඝායුෂ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. උතුම් වූ ධර්ම අවබෝධයම ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා.
ඒ ප්‍රාර්ථනාවත් එක්ක අපි විරාමයක් සඳහා යමු වෙලා ප්‍රවෘත්ති ප්‍රකාශයෙන් පසුව ධර්ම සාකච්ඡාව සමග සිත්නෙත් අසපුවේ නමු වෙනවා. ජාතී නාලිකාව නෙත් රේඩියෝව හැමදෑම ඔබේ සිතට ලං කරන ධර්මෝසුව සිත්නෙත් අසපුව. ඉරිදා සිත්නෙත් අසපුවේ ධර්ම සාකච්ඡාව සමග අපි නැවත සම්බන්ධ වෙන්නේ විශේෂයෙන්ම ඉරිදා සිත්නෙත් අසපුව තුළ ධර්ම සාකච්ඡාව තුළ අපර කතා කරන්නට බොහෝ දේවල් තිබෙනවා පුදුගුණ සම්බන්ධව. ඊට මත්තෙන් මා ප්‍රවේශය ලබා ගන්න බලාපොරොත්තු වෙන්නේ අපි පසුගිය සතියේ සිදු කරපු මහා පින්කමත් එක්කම විශේෂයෙන්ම බුදුරජාණන් වහන්සේගේ උතුම් වූ ධාතුන් වහන්සේ වෙනුවෙන් ශාරීරික ධාතුන් වහන්සේලා වෙන කියන්නේ කේශ ධාතුන් වහන්සේ වෙනුවෙන් ඒ වගේම පාරිභෝග්‍ය ධාතුන් වහන්සේ නමක් විදිහට වැඩ හිඳින පටි ධාතුන් වහන්සේ වෙනුවෙන් කරපු උතුම්ම පින්කම ජේතවනාරාම සෑරද වන්දනා මහා පින්කම පසුගිය සතියේ සිදු කළ බොහොම අපූර්වට ගෞරවණීය ආකාරයෙන් ඊට සමගාමීව විශේෂයෙන්ම අපි සිහිපත් කරන්නට ඕන මේ පින්කමට විවිධාකාරයෙන් නොඑක ආකාරයෙන් පින්කම වටා ඒකලාශී වුණු පිරිස් ඉන්නවා. ඉතින් ඒ හැම දිනාටම පුණ්‍යානුමෝදනා නකලොත් එහෙම අඩුවක් වෙනවා. ඒ නිසා අපි හැමදෙරේ ආරම්භයේදීම පුණ්‍යානුමෝදනා පිරිනමලා ආශිර්වාද කරලා හැම දිනා වෙනුවෙන්ම සාකච්ඡාවට ප්‍රවිශයක් ලබා ගන්නවා. ඕ හැම දිනාටම තෙරුවන් සරණයි. ඇත්තෙම ඒ සෑ වන්දනාවකදී ප්‍රධාන වශයෙන්ම ආශිර්වාද කරමින් පුණ්‍යානුමෝදනා කළ යුතුයි ඒ විහාරස්ථාන පූජනීය නායක හඳුරන් වහන්සේ. මම හිතන්නේ අපි සෑ වන්දනාවල් කරපු විහාරස්ථාන ගණනාවකදී අපිට මේ මුණ ගැහෙන උදව් උපකාර කරන ඒ තැන්වල ඒවා බාරකාරව කටයුතු කරන පූජනීය නායක හඳුරන් වහන්සේලා අතර අපිට පුදුම විදිහ ආශිර්වාදයක් කරමින් පින්කමට හැම ආකාරයකින්ම උන්වහන්සේ පුදුමාකාර විදිහට උදව් උපකාර කරා. ඒක උන්වහන්සේගේ පින්කමක් වගේ මගෙන් මොනවද කෙරෙන්න ඕන මගෙන් මොනවද කෙරෙන්න ඕන කියන උවමනාවෙන්ම පින්කමට ආශිර්වාද කරා විතරක් නෙවෙයි වරුණ පින්කම් පටන් ගත්ත වෙලේ ඉඳන් රෑ 10 අමාර වෙනකම් වාඩි වෙලා බණ ඇහුවා. එහෙමයි. අද විශේෂ ගුණයක්. ඔය වෙලාවට උන්වහන්සේ ඒ පන්සිල් දීලා ගිහිල්ලා ඉක්මනට අනිත් පැත්තට ආයි ඇවිල්ලා වාඩුණා මට බණ අහන්න ඕනේ කියලා. අර ඔක්කොම දැන් දායකයෝ හිතවත් අය ඊළඟට විශාල පින්කමක් කරනකොට පන්සලට එන යන විශාල පිරිස ප්‍රභූ පිරිස ඉතින් ඒ හාමුදුරුවෝ එක කතා කරන්න කොච්චර ඇඳුරුම් කන් තියනා එනවද? ඒ සියලු දෙන අතර නෑ මට අද නිදහසේ බණ අහන්න ඕනේ කියලා. ඇවිල්ලා දේශනාව අවසන් වෙනකල් වාඩි වෙලා පින්කමේ අවසානයේ දක්වාම වාඩිලා බණ ඇහුවා. එහෙමයි. එතකොට ඒ පූජනීය නායක හඳුරන් වහන්සේට අපි ආශිර්වාද කරන ඇත්තෙම වරුණ මං හිතන්නේ අපි කරපු පින්කම් මාලාවල් අතර අනුරාධපුරේ හොඳ පහසුකම් තිබිච්ච තැනක්. ඒකට හේතුව සමහර තැන්වල අපි ගියහම එක්ක මළුවේ ඉඩකඩ ප්‍රශ්න අපිට එනවා. නමුත් අනුරාධපුරේ තියෙන විශාලම ඉඩක් තියෙන මළුව විතරක් චෛත්‍ය ඇරෙන මළුව විතරක් අක්කර 8ක් තියෙනවා. එතකොට ඒ අක්කර 8ක මළුව තුළ මිනිසුන්ට නිදහසේ ඉන්න පුළුවන්. ඒ වගේ මළුවෙන් එළිය පැත්ත මං හිතන්නේ අපි පින්කම කරපු එළිය පැත්තේ ගස් යට ඒ වටේ පරිසරේ විශාල පිරිසක් එළියේ හිටියා චෛත්‍ය පේන මානේ. එහෙමයි. නිදහසේ. එතකොට විශාල පිරිසක් පින්කමට එකතු වුණා. ඒ පින්කම අතිසාර්ථක පින්කමක් හැටියට සිදු කරගන්න අපිට ඊළඟට විශාල ආශිර්වාදයක් වුණේ යුද හමුදා ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානි මේ ජෙනරල් සවින්ද ශ්‍රීලම් එතුමන් ඇතුළු එතුමන්ගේ නායකත්වයෙන් ගජබා රෙජිමේන්තුව ඒ දරුවන් විශාල අනුග්‍රහයක් මං හිතන්නේ මුළු පින්කමේ පෙරහැර ගත්තෝ සම්පූර්ණයෙන්ම රණවිරු දරුවන් මං හිතන්නේ 2000කට ආසන්න පිරිසක් පෙරහැරේ ඒ අංග සියල්ලම වුන් බාරගත්තේ. එහෙමයි. ඊළඟට ඒ පින්කමේ සැරසිලි කටයුතු ගොඩක්ම පින්කම හරි වෙලාවට ලස්සනට මං හිතන්නේ අපිට එහෙම පින්කමක් අපි කොහොමත් පින්කම් කරනවා. හැබැයි මේ පින්කම අපි කරාට වඩා 100,000 ගුණයක පිළිවෙලකට අලංකාරවත් විදිහට බොහොම ලස්සනට වෙලාවට මං හිතන්නේ හමුදාවක් එක්ක වැඩ කරනකොට ඒ වෙලාවට හරි පිළිවෙලට දැන් අපි මේ වෙලාවට මෙතන බෙර ගහන්න ඕනේ මේ වෙලාවට නවත්තන්න ඕනේ මේ වෙලාවට ඊළඟ කොටස දේව ආරාධනාව පටන් ගන්න මේ වෙලාවට හරි සියුම් විදිහට තිබ්බේ. ඒ වෙලාවල් වල ඒ වෙලාවල් ගැන පිළිවෙලකට අපි කතා කරා නම් ඒවා ඒ විදිහටම ඒ භූමියේ හරියටම ඒ වෙලාවල් වලට ඒ වැඩ කටයුතු සියල්ලම සිද්ධ වුණා. එහෙමයි. ඒත් එක්ක අපි දැක්කා ආබාධිත රණවිරුවන් විශාල ප්‍රමාණයක් පින්කමට සම්බන්ධ වුණා. ඇත්තෙම ඔවුන්ට ආශිර්වාදයක් පිණිස ඔවුන් ඒ පින්කමේ අපි ඒ සියලු ආශිර්වාද ඒ පින්කමට සම්බන්ධ වුණා හෝ නොවුණා හෝ නිවෙස් වල ඉඳන් බණහපු තව කොච්චර ඇද්ද. ඒ දරුවන් ඒ සියලු දෙනාට
අතීතයේ ඉඳන් මේ රට නිදහස් කරගන්න ඒ මුල් වෙච්ච සියලු රණවිරුවන් මුල් කරගෙනයි අපි මේ පින්කම කරේ. ඇත්තම වරුණ සමහර අම්මලා හිටියේ කම්ම කෙනෙක් හිටියා පපුවේ තියාගෙන පින්තූරේ දරුවෝ 3 දෙනෙක්ගේ ෆොටෝ එකට තියාගත්ත පින්තූරය 3 දෙනාම නැති වෙලා යුද්ධේ. එතකොට තමන්ගේ පුතාලා 3 දෙනා යුද්ධෙන් නැති වෙච්ච අම්මලා ඇවිල්ලා හිටියා පින්තූර 3ම එකට තියාගෙන පපුවේ තියාගෙන. ඒ වගේ සමහර දරුවෝ 2 දෙනම යුද්ධෙන් නැති වෙච්ච අම්මලා හිටියා. පොඩි දරුවෝ හිටියා අවුරුදු 9-10 වගේ දරුවෝ ඒ පින්තූරය තාත්තගේ පින්තූරේ අරගෙන රණවීරු වගේ පින්තූරේ අරගෙන ඇවිල්ලා වාඩිලා හිටියා දරුවෝ. දැන් හිතන වරන යුද්ධ ඉවර වෙලා අවුරුදු 10යි. එතකොට 2009 මැයි මාසේ තමයි යුද්ධය අවසන් වුනේ. දැන් 2019. එතකොට අවුරුදු 10යි කියන්නේ දැන් අවුරුදු 10ක 11ක පොඩි පුතෙක් කියන්නේ සමහරලාවට ඒ දරුවා කුසේ ඉන්නේ නැද්දි තාත්තා නැති වෙන්නේ නැත්. සමහරලාවට තමන්ගේ තාත්තව ඇස් දෙකෙන් දැකලා නැති දරුවෝ. නමුත් මේ රට වෙනුවෙන් දිවිපිදුව තමන්ගේ තාත්තගේ පින්තූරේ අරගෙන අම්මා එක්ක මේ පින්කමට ඇවිල්ලා හිටියේ. ඉතින් ඒ වගේ රණවීරු පවුල්වල දහස් ගාණක් මං හිතන් දසදහස් ගාණක විශාල පිරිසක් පින්කමත් එක්ක එකතු වුණා. මුළු පින්කමම අතිසාර්ථක විදිහ පින්කමක් හැටියට පින්කම අවසන් කරගන්න ලැබුණා. ඒ සඳහා උදව් උපකාර කරපු හැම දෙනාටම විශේෂයෙන් මේ පින්කමේ දේශනා පවත්වන්න සම්බන්ධ වෙච්ච මැදිරිගිරි පුඤ්ඤසාර හාමුදුරන් වහන්සේ වගේම ගණිකන්දේ චන්ද්‍රරත්න හාමුදුරන් වහන්සේ වගේම නෙල්ලිකල ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානයේ පූජනීය වතුරු කුමරේ ධම්මරත්න හාමුදුරන් වහන්සේ උන්වහන්සේත් විශාල අනුග්‍රහයක් උන්වහන්සේගේ සංවිධානයේ තරුණ පිරිස එකතු කරගෙන ශක්තිසිංහ තරුණ කැල සියලු දෙනා එකතු කරගෙන පින්කම වෙනින් විශාල අනුග්‍රහයක් ආශිර්වාදයක් ඒ සංවිධාන කටයුතු වලදී පවා උන්වහන්සේ සැපෙවිවා ඒ හැම දිනාටමත්. ඒ වගේම පින්කමේ අනෙක් හැම කටයුත්තකටම සම්බන්ධ වෙච්ච සෑම සියලු දෙනාටමත් අපි ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. මං හිතන්නේ මිනිස්සු පින්කම ඉවර වෙනකොට අපි දැක්කා රාත්‍රී 10:00 පණ මොකද වරුණ පින්කමේ හරි පුදුම අසිරිමත් දේවල් වුණා. මොකද පින්කම කලින් දවස් කීපේ අපි තනරාදපුරේ කීප සැරයක්ගෙන් දැන් අද වෙන පහෝදා වෙනකොට ඒ සතියේ මම හිටියේ තනරාදපුරේ අපිට ඒ කාලේ දරා ගන්න බැරි රස්නේ හිටියේ. දරා ගන්න බැරි රස්නේ දැන් පහෝදා පින්කමට පහෝදා මම රුවන්වැලිසෑය ශ්‍රී මහා බෝධිය වන්දනා කරන්න ගිය සමහරු ඇවිල්ලා අර ගල්වල උඩ පැනලා ඉන්න බෑ ආපහු යනවා. අම්මෝ බෑ කියලා සමහරු ආපහු හැරෙනවා මළුවට. මොකද සිරිපු දාන මළුවට යන්න බෑනේ. එතකොට ඒ වගේ ගිනියම් වෙච්ච මළුවක් පරිසරය අර ගල් රත් වුණාට පස්සේ හරිම අමාරුයි. නමුත් අපි කලින් දවසේ පිරිස කතා කරඳුරුනේ දැන් පින්කම හේට කලින් දවසේ ඉඳන් ඒ හමුදාවේ දරුවෝ ඒ සියල්ල සංවිධානය කරලා ඔවුන් කියව හාඳුනේ අද නම් සාමාන්‍යයෙන් හවස 7 විතර වෙනකන් අර රස්නේ තියෙනවා. දවල් රත් වුණාට පස්සේ ගල් නිවෙන්න නම් රෑ 8-9 වත් වෙනවා මේ රස්නේ අඩු වෙන්න. නමුත් ඉතින් අපි කොහොම හරි බලමු මේ මිනිස්සු ඉතින් එක්කෝ එළිය හරි ඉන්න තෑ කියන මට්ටම අපිට තිබුණේ. නමුත් පින්කමට පින්කම් පටන් ගන්න ආසන්න වෙනකොට අපි පිරිස ඇවිල්ලා මළුවේ වාඩි වුණා. කංචුකේ වඩම්මන වෙලා වෙනකොට විශාල කළු අලාකුලක් චෛත්‍ය ඉහළ සම්පූර්ණයෙන් වසාගත්තා. අර තිබ්බ රස්නේ දාහය දැවිල්ල ඔක්කොම ගියා. ඇත්තෙම අපිට හිතුණා වැස්සක් වහයිද කියලා. එහෙමයි. මම බලාපොරොත්තු වෙන්නේ වහයි කියලා. පුංචි පොද පොඩි පොද කීපයක් වැටුණා. නමුත් වැස්සක් නැතුව සම්පූර්ණයෙන් මේ භූමියම සිසිල් වෙලා ගියා. විශාල ආශිර්වාදයක් පරිසරයෙන් පවා පින්කමට සැලසුණා. ඉතින් ඒ නිසා පින්කමට ආපු සියලු දෙනාට මහා ආශිර්වාදයක්. ඒ වගේම අපිට ඇත්තෙම වටිනාම දේ මේ හැම පින්කමකම අපි කරපු පින්කම් මාලාවල් වල අපි කරේ ඒ පූජනීය තැනේ වටිනාකම මතු කිරීම. උපාරාමයේ ඉඳලා මේ දක්වාම කරපු සෑම පින්කමකදීම ඉතිහාසය තමයි සෑරද වර්ණනාවක් අපි කළේ. ඔව්. දැන් ඒ ආපු අයගෙන් බොහෝ දෙනෙක් සමහර වෙලාවට දන්නේ නැහැ. දැන් හිතාගෙන ඉන්නේ මේ ගඩොලින් කරපු විශාලම චෛත්‍ය තමයි ඔය ජී එච්චරයි. ලොකු චෛත්‍ය මේක කොහොම හදන්නේ නැද්ද මේවා මේ ගඩොල් මේවා කොහොමද යෝධියෝ තමයි ඕවා තමයි මිනිස්සු කතා වෙන්නේ උතන්ට ගිහිල්ලා මේ චෛත්‍ය ගැන නෙමෙයි දන්නේ නැහැ ධාතුන් වහන්සේලා ගැන. හැබැයි අපිට පුළුවන් වුණා මේ සෑයේ වැඩ ඉන්නේ බුදුහාමුදුරන්ගේ ඉන පැලදි පටි ධාතුන් වහන්සේ. දැන් බලන්න මේ බුදුගුණ දේශනාව දහනකොට සද්ධාව තියෙන කෙනෙකුට මොන තරම් ශාස්ත්‍රුන් වහන්සේ ගැන හිතේ පැහැදීමක් එනවද. මේ බුදුරජාණන් වහන්සේගේ ඉන පැලඳගෙන හිටිය පටි ධාතුන් වහන්සේ තමයි මේ සෑයේ වැඩ ඉන්නේ. ඒ බුදුරජාණන් වහන්සේගේ ශීර්ෂයේ වැඩ හිටිය කේශ ධාතුන් වහන්සේලා ඒ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී ශරීරය දරාගෙන වැඩ හිටිය අස්ති ධාතුන් වහන්සේලා මේ සෑයේ වැඩ ඉන්නවා. ඒ විතරක් නෙමෙයි අපේ බුදුරජාණන් වහන්සේ 500ක් රහතන් වහන්සේලා සමග සමාපත්තියෙන් වැඩ හිටිය භූමියක් මේ කැලණියට වැඩම කරපු ගමන. එතකොට මේ සියල්ල මළුවක ඉඳන්
ඒ චෛත්‍ය වටිනාකම අපි මතු කරනකොට මෑත යුගයේ තුල අර අනුරාධපුරේ අටමස්ථාන වැඳීම නැති වෙලා බොහෝ වෙලාවට ස්ථාන එකක් දෙකක් වැඳලා ආපහු එන පිරිස මං හිතන්නේ අනාගතේ ඒ පූජනීය චෛත්‍ය ළඟ මිනිස්සුන්ගෙන් පිරිලා ඉතිරිලා සාදුකාර දෙමින් බොහෝ පින්කම් අනාගතේ සිදු වෙනවා දකින්න එක තමයි අපේ පින්කම් වල ප්‍රධානම අරමුණ. හොඳයි, ඉතින් ඒ අරමුණ නිසාවෙන් තමයි මේ පින්කම වටා විවිධ පාර්ශවයන් ඒක රාශිය වන විශේෂයෙන්ම අපි සිහිපත් කරන අපේ මේ ශ්‍රාවක පින්නතුන් මෙහිදී ආලෝක පූජාව, ශබ්ද පූජාව, ඒ වගේම කාංචක පූජාව, මේ වගේ හත්පුටු පවා ගෙනත් දුන උදවිය සිටියයි. ඉතින් මේ හැම දිනාට විශේෂයෙන්ම අපිට ලොකුම ප්‍රශ්නයක් වුණ අවසාන දවස වෙනකොට මේ අලංකාර කරන්නට මල් යොදා ගැනීම සම්බන්ධයෙන්. හැබැයි අපේ ශ්‍රාවකයෝ බොහොම ගෞරවයෙන් අපි සිහිපත් කරන්නේ ඔබව, විශේෂයෙන්ම මල් නුවරඑළියෙන්, බදුල්ලෙන්, බණ්ඩාරවෙලින් අපිට සෑහෙන ප්‍රමාණයක් මල් ලැබලා තිබුණා දුම්රිය මාර්ගෙන් සහ බස් මාර්ගයෙන්. ඉතින් අපි ඇත්තන් සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මොනරාගලින් මේ පින්කමට අපේ ශ්‍රාවක පින්වතුන් දන්සලක් පැවැත්ව බොහොම අපූරුවට බෙලිමල් දන්සලක්, විශේෂයෙන්ම ඊට අමතරව කිතුල්පිටි කැඳ දන්සලා, මේ වගේ දන්සල් පැවැත්වුවා. ඒ වගේම වරකපොල තරුණ පිරිස වතුර ලබා දුන්නා. වතුර බෝතල් මම කියන්නේ 5000කට එහා වතුර බෝතල් ගෙනහලා ලොරියක් පුරවලා ඊළඟට තව බස්වල විශාල වතුර බෝතල් ප්‍රමාණයක් ගෙනහලා ඒ පිරිසට වතුර බෝතල් ලබා දුන්නා. ඒ වගේම අපේ ඕසෝන් ආයතනයේ නිල් මහත්මත් වතුර බෝතල් බොහෝ ප්‍රමාණයක් ලබා දුන්නා ගෞරවනීය ස්වාමීන් වහන්සේලා වෙනුවෙන්. ඉතින් මේ හැම දිනම එකතු වුණා මේ පින්කමට. ඒක තමයි අවශ්‍ය වුණේ අර අපේ හැමදෙරෝ සිහිපත් කළා වගේම අපේ මේ ජෙනරල් සවින්ද සිල්ලා මැතිතුමන් දහන කරගෙන බ්‍රිගේඩියර් හරේන්ද්‍ර, කර්නල් මහේන්ද්‍ර රාජපක්ෂ ඇතුළු මේ නිලදරුවන් බොහෝ දෙනෙක් මේ පින්කම බොහොම වටිනාකාරයෙන් සිදු කරන්නට ඕන කියන හැඟීමෙන් එකතු වෙලා බොහොම වටිනා වූ පින්කමක් සිදු කළා. ඉතින් ඒ හැම දිනාටම ස්තුති පුදනවා සහ අපේ හැමදෙරුවා කිව්වා වගේ තමන්ගේ ජීවිතය කරගත් අමිලම පින්කම ලෙස ඔවුන්ට නැවත නැවත සිහිපත් කිරීමේ භාග්‍ය උදා වෙනවා මේ පින්කම. අපි ඒ පැහැදිලි කිරීම අනුශාසනාව නැත්නම් ආශිර්වාදයත් එක්ක සාකච්ඡාව ආරයට ප්‍රවේශ වෙන්නේ හැමදෙරුවනේ බුදුරජාණන් වහන්සේගේ ගුණ නිසා තමයි මේ හැම දෙයක්ම වෙන්නේ. දැන් ඔබ වහන්සේ කිව්ව ආකාරයට අර අහසේ වෙනසක් සිදු වෙලා, පරිසරයේ වෙනසක් සිදු වෙලා, ඒ වගේම මිනිසු මෙතරම් ප්‍රමාණයක් අති විශාල ජනකායක් මේ මළුව පිරිතිරියන සෙනඟක් එකතු වුණා. මේ හැම දිනම එකතු වෙන්නේ බුදුරජාණන් වහන්සේ වෙනුවෙන්. ඒ කියන්නේ තාමත් අපේ හාමුදුරනේ මේ බුදු ගුණය, බුදුජාණන් වහන්සේගේ මහා ශක්තිය තාමත් මේ විශ්වය තුළ පවතිනවා. ඔව්, ඇත්තෙම වරුණ මං හිතන්නේ අපි කාටත් බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් දැන් පැවිදි ශ්‍රාවකයෝ ගන්නවලු. දැන් අපි කාටත් මේ හැම දෙයක්ම ලැබෙන්නේ සිවුරක් පූජා කරන්නේ මිනිස්සේ, ඊළඟට පිරිකරක් පූජා කරන්, ස්වාමීන් වහන්සේ නමකට කුටියක් හදලා ආයතනයක් හදලා පූජා කරන්, අපිට අඩුගානේ නිදාගන්න ඇඳක්, ඒ හැම දෙයක්ම පැවිද්දෙකේ පැවිදි ජීවිතයේ තුල දැන් සිව්පසේම චීවර පින්ඩපාත සේනාසන ගිලම්පස ගිහියන්ට වගේ මේ හම්බ කර කර කුඹුරු කොටන්න හම්බ කරන්න උයන්න පිහන්න මොනවත් නැතුව තමන්ට නිදහසේ ධර්මයේ දියුණු කරගන්න අවශ්‍ය පරිසරය අපිට යමක් ලැබෙනවා නම් ඒ සියල්ල ලැබෙන බුදුහාඳුරු නිසා. එහෙමයි. ඒ බුදුරජාන් වහන්සේගේ ලැබීම මේ ශාසනය තුල මේ ශ්‍රාවකයන්ට ලැබෙන්නේ. දැන් බලන්න පින්ඩපාතේ යනකොට මිනිස්සු ඉන්න පැලාතක පින්ඩපාතේ වැඩිවොත් දාන ටිකක් නැති වෙන්නේ කාටවත්? එහෙමයි. එතකොට අපි දැක්ක පහුගිය දවස්වල අපි දැක්ක ඡායාරූපවල සමහර අන්‍යාගමික පිරිස පවා පින්ඩපාතේ වඩින ස්වාමීන් වහන්සේලාට පාර දෙපැත්තේ ඉඳන් දාන බෙදෙන සිදුවීම් අන්තර්ජාලයේ බොහෝ තැන්වල ඒව දකින්න ලැබුණා. එහෙමයි. එතකොට පින්ඩපාතේ යන ස්වාමීන් වහන්සේලා අපි දන්නවා දැන් ඒ සමහරලාට ලොකු පින්කමක් වෙනුවෙන් සැලසුම් කළ පින්ඩපාතේ යන එකක් කියලා හිතමු. ඒ කට්ටිය මේක ලෑස්ති වෙලා කෙරුවා කියලා කෙනෙක් කියයිනේ. ඔව්. හැබැයි අපි දකින්නවා ලංකාවේ ගොඩක් ආරණ්‍ය දුෂ්කර පළාත්වල යම් යම් පැතිවල වැඩ ඉන ස්වාමීන් වහන්සේලා උන්වහන්සේලා හැමදාම පින්ඩපාතේ ජීවත් වෙන. එහෙමයි. සමහර ගම්මානවල උන්වහන්සේලා කිලෝමීටර් ගණන් යනවා. සමහරලාට බෞද්ධ පවුල් 1-2 තියෙනවා. හැබැයි උන්වහන්සේලාට දාන ටික දෙන්නේ හැම දෙයක්ම කරන්නේ අනිත් හැම දෙයක්. දැන් ඔය උතුරු නැගෙනහිර කොච්චර ප්‍රශ්නේ තිබුණාද? ඔව්. එතකොට අපිට පේනවා පැවිද්දෙක්ගේ පැවිදි ජීවිතයේ තුල ඒ සියල්ල ලැබෙන්නේ බුදුරජාණන් වහන්සේ නිසා. ඒ නිසා අපි බුදුගුණ හිතන එක මං හිතන්නේ අපිට අපි අඩුම ගානේ සුගතියක යනවනම් යන්නේ බුදුරජාණන් වහන්සේ නිසා. එහෙමයි. මේ යන සංසාර ගමන තුල බුදුරජාණන් වහන්සේ ගැන හිත පහදවා ගන්න අවස්ථාවක් නොඉන්න කෙලින්ම සතර අපාය යන ජීවිතය.
එතකොට මොකද මේ මනුස්ස ජීවිතේ දැන් අපි මේ ජීවත් වෙන කාලේ ගත්තොත් වරුණ මිනිස්සුන්ගේ ආයුෂ අවුරුදු 100න් 15ට පිරිහෙනවා කියන්නේ කෙලිස් වැඩි කාලයක්. එහෙමයි. අකුසල් බලවත් කාලයක් මිනිස්සු සත්තු වගේ. අපිට පේනවා ලෝකයේ අනෙක් රටවල් වල මිනිස්සුන්ගේ මානසිකත්වයේ කෙලිස් වල ස්වභාවය දකින්නකොට මිනිස්සු සමහරව අම්මා තාත්තා අඳුරන්නේ ඥාති අඳුර මේ මගේ දරුවා නේද මේ මගේ දුව නේද මේ මගේ සහෝදරයා නේද කියන ඒ සමාජ සම්මත ඉක්මවා ගිහිලා මිනිස්සු සත්තු වගේ තිරිසන්නුන්ට අන්ත ජීවිත ගත කරන. එහෙමයි. ද්වේෂයෙන් ලේ පිපාසාවෙන් මිනිස්සු ජීවත් වෙන. එතකොට මේ මිනිස්සුන්ගේ ආවිෂ පිරිහෙනකොට අධර්ම රාගේ, විෂම ලෝභේ, මිත්‍යා ධර්මේ බලවත් වෙලා මිනිස්සු කෙලෙස් වලින් විකෘති වෙන යුගයක්. එහෙමයි. එහෙම විකෘති වෙන යුගයක කෙනෙක් සිල් රකින්නවා කියන්නේ ඒ විකෘති වෙන යුගයක කෙනෙක් බුදුගුණ සිහි කරනවා කියන්නේ බුදුන් වඳිනවා පින්කමක් කරනවා අඩුගානේ කෙනෙක් බණ භාවනා කරනවා කෙනෙක්ගේ ජීවිතේ ගුණධර්ම පුරාගෙන ධර්මානුකූල ජීවත් වෙනවා කියන වෙන කවුරු නිසා නෙමෙයි බුදුරජාණන් වහන්සේගේ අනුත්තරෝ පුරිස ධම්ම සාරති ගුණේ තුලයි අපි මේ දමණය වෙලායි. එහෙමයි. එතකොට ඒ සියල්ල බුදුහාඳුරෝ නිසා අපිට ලැබෙන දේවල්. අපිට පේනවා යම් කෙනෙක් ගුණධර්මයක් වඩලා සීල් රැකලා ධර්මයේ හැසිරිලා සුගතියක යනවද සසර දුකින් මිදෙනවද ඒ සියල්ල ඔහුට ලැබුණේ බුදුරජාන් වහන්සේ නිසාමයි. අන්න ඒ නිසායි ශාස්ත්‍රුන් වහන්සේ ගැන සද්ධාව අවශ්‍ය වෙන්නේ. එහෙමයි. ඒ සද්ධාව තුලම තමයි මේ බුද්ධ ශාසනයේ පැවැත්ම ඒ සියලු දේවල් පිහිටන්නේ. ඒ කියන්නේ ශ්‍රද්ධාව අපිට අමතක කරන්න බෑ. සමහරුන් කියනකොට ඒ ශ්‍රද්ධාව පස්සේ ලෝල වැඩක් නැහැ කිව්වට ඒක අත්තරින් නෙමෙයි. ඒ සද්ධාව කියන්නේ මොකන්ද කියලාවත් දන්නේ නැති නිසා බලයක් මේ ශ්‍රද්ධාව සද්ධාව ධනයක් කියලා හිතුවේ නැති නිසා. ඊළඟට වරුණ සද්ධාව ධර්මයේ විස්තර කරන්නේ මෙහෙමයි. සද්දෝ හෝති සද්ධාති තථාගතස්ස බෝධින් කියන. මහණෙනි සද්ධාව කියන්නේ බුදුරජාණන් වහන්සේගේ තථාගතස්ස බෝධි අවබෝධය අදහා ගැනීම. එතකොට බුදුරජාණන් වහන්සේගේ අවබෝධය ගැන නම් සද්ධාව ඇති වෙන්නේ එයා අවබෝධ කරපු ධර්මයේ ගැනයි පහදින්නේ. එහෙමයි. ඒ ධර්මයේ ඉගෙන ගන්න සතර සතිපට්ඨානෙ, සතර සම්මියප්පදාන වීරියේ, සතර ඉරදීපාද, පංච ඉන්ද්‍රිය, පංච බල, සප්ත බොජ්ජංග, ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මේ ගැඹුරු ධර්ම කාරණා ඉගෙන ගන්න එයා පහදින්නේ මේ ධර්මය, මේ පරම ගාම්භීර ධර්මයේ පහළ වුණේ බුදුරජාන් වහන්සේගේ මනසේ. එහෙමයි. උන්වහන්සේගේ මේ බුද්ධ ඥානයන් තුලින් මේ අවබෝධ කරගත් පරම ගාම්භීර ධර්මයේ මොනතරම් ආශ්චර්යයි කියලා ශාස්ත්‍රෝන් වහන්සේ ගැන පහදින්නේ ධර්මීය ගැන පහදින්න තමයි බුදුහාඳුර ගැන සද්ධාව බලවත් වෙන්නේ. හොඳයි. ඉතින් ඒ ශ්‍රද්ධාව නැති නිසා තමයි සමහරව මේවට VHN ඉදිරිපත් කරන්නේ. ඒකයි බුදුරජාන් වහන්සේ දේශනා කරේ තථාගතයන් වහන්සේව ඇස් දෙකෙන් නෙමෙයි ධර්මයෙන්ම දකින්න කියලා. ඔව්. එහෙම ධර්මයෙන් දකින්න කෙනා ධර්මයේ තුලින්මයි බුදුහාඳුරන්ගේ ගුණ අඳුනාගෙන පහදින්නේ. එහෙම පැහැදිච්ච කෙනා ඒ කාන්තින් ධර්මාවබෝධය කරාම යන කෙනෙක්. හාමුදුරනේ දැන් බුද්ධාන්තර කාලයක් කියන්නේ කොයි වගේ කාලයක්ද අපි හාමුදුරනේ කොහොමද අපි බුද්ධාන්තර කාලයක් අඳුනගන්නේ? ඔව්. ඇත්තටම බුදුරජාණන් වහන්සේලා පහළ වෙනකොට මේ විශ්වයේ හරි පුදුම සිදුවීම් තියෙනවා. ඒ කියන්නේ දැන් අපි ගත්තාම බුද්ධ ශූන්‍ය කාලය තියෙනවනේ. ඒ බුද්ධ ශූන්‍ය කාල කල්ප ගණන් ගෙවිලා යනවා. කියන්නේ බුදුවරුන් නැති කාලේ. බුදුවරුන් නැති කාලේ දැන් අපි ගත්තාම මේ සාරා සංකේ කල්පලක්ෂයේ තුල අසංකේය බැගින් අවස්ථා හතරකදී බුද්ධ ශූන්‍ය වෙලා තියෙනවා. එහෙමයි. මහා කල්ප අසංකේය බුද්ධ ශූන්‍යයි. එතකොට බුදු කෙනෙක් පහළ වෙනවා කියන ලකුණු දෙවියන් බ්‍රහ්මයන් දැනගන්නවා. එතකොට ඊට කාලෙකට පෙර මනුස්ස ලෝකෙට ඒ බ්‍රහ්ම දෙවිවරු මනුස්ස ලෝකේ පෙනී ඉඳලා ඒ හැම කාලෙකම වරුණෝයි හිත වඩන අය බ්‍රහ්මයෝ යම් යම් ඒ ගුණ ධර්ම වඩන අය ඉන්නවා. ඒ අය ඉදිරියේ පෙනී ඉඳලා ඒ බ්‍රහ්ම දේවතාවරු කියනවා අනාගතයේ මේ වගේ බුදු කෙනෙක් පහළ වෙන ලකුණු තියෙනවා. ඒ බුදුරජාණන් වහන්සේ මොකද වරුණ ධර්මයේ තියෙනවා මෙහෙම දෙවිවරු කල්පයක් අවසන් වෙලා බ්‍රහ්ම මේ දිව්‍ය බ්‍රහ්ම කියන පිරිස කල්පයක් ආරම්භ වෙනකොට මේ කල්පේ බුදු කෙනෙක් පහළ වෙනවද කියලා කල්තියාම දැනගන්නේ වජිරාසනේ දිහා බලනවා කියලා. බලනකොට එක නෙළුම් මලක් පහළ වෙලා වජිරාසනේ ළඟින් ඒ නෙළුම් මල දෙවියන් බ්‍රහ්මයන්ට හොඳට දිස් වෙනවා. එක නෙළුම් මල. ඒකේ තේරුම තමයි කියනවා මේ කල්පේ එක බුදු කෙනෙක් පහළ වෙනවා කියන එක. එහෙමයි. ඊළඟට ඒ නෙළුම් මල් දෙකක් වජිරාසනේ පිහිටන තැනින් පහළ වෙලා නම් දේව බඹුන් දැනගන්නවා මේ කල්පි බුදුරු දෙනමක් පහළ වෙනවා. දැන් අපි මේ ඉන්නේ මහා බද්ද කල්පි. නෙළුම් මල් පහක් පහළ වුණා කියන කල්පේ ආරම්භයේදී. එහෙමයි. හැබැයි මතක තියාගන්න එක කල්පයකට අන්තක් කල්ප 64 ව 4ක් තියෙනවා. පළවෙනි 64 තමයි
මනුස්සවාසයත් එක්ක ඔය මේ බුදුවරු පහළවීම ඒ සියල්ල සිද්ධ වෙනවා. එතකොට ඒ කල්පේ ආරම්භයේදීමයි දෙවියන් මේක දකින්නේ මේ කල්පේ තුල බුදුවරු පහළ වෙනවා කියලා. එතකොට ඒ දැනගත්ත දෙව් බඹුන් මනුස්සයන් ඉදිරියේ වෙනකොට හිත වඩන බ්‍රාහ්මණවරු ඉෂිවරු ඉදිරියේ පෙනී ඉඳලා කියනවා අනාගතයේ මේ වගේ විශාල කාලයක් ගිය තැන මෙහෙම බුදුවරු පහළ වෙනවා උන්වහන්සේලා අඳුනගන්නේ මෙන්න මේ ලක්ෂණ වලින් කියලා මහා පුරුෂ ලක්ෂණ ගැන ඒ දෙවියන් බ්‍රහ්මයන් පෙනී ඉඳලා හිත වඩන අයට කියනවා කියලා. ඒ අය ඒවා වේද ග්‍රන්ථවල සටහන් කරගන්න. ඒවා ඒ අයගේ පරම්පරාවෙන් කටපාඩමින් එනවා කියනවා. ඒවා තමයි එදා දැන් බෝසතාණන් වහන්සේ පහළ වෙනකොටම මිනිස්සු අතර අසිත තාපසය දැනගත්තා. ඊළඟට ඒ දැනගත්තේ දෙවියන්ගෙන්. ඊළඟට අර නම් තියෙන දවසේ ඒ බමුණන්ට දැනුමක් තිබුණා. එදා 108 දෙනාම ඇඟිලි දෙකක් උස්සලා බොහෝ දෙනෙක් කියා හිටියා මේ තියෙන ලක්ෂණ. මොකද ඒ අය බැලුවේ මහා පුරුෂ ලක්ෂණ. ඒ කියන්නේ ඒ අය දන්නවා. ඔව් තමන් ඉගෙනගෙන මේ වේද ග්‍රන්ථවල තිබිලා තියෙනවා මේ ලක්ෂණ තිබ්බොත් ඒ කෙනා එක්ක ගිහි ජීවිතේ හිටියොත් සක්විති රජ වෙනවා. අභිනිෂ්ක්‍රමණය කරොත් මේ ලක්ෂණ තියෙන කෙනා ඒකාන්තින් බුදු වෙනවා. හැබැයි මේක හරියටම ඉගෙනගෙන හරියටම ඒකේ සියුම් තැන් හොඳට අධ්‍යයනය කරගෙන ගිය කෙනා කොණ්ණඤ්ඤ හරියටම බැලුවා මහා පුරුෂ ලක්ෂණ ඔක්කොම තියෙනවා. හැබැයි රජ සක්විති රජක වෙන කෙනෙකුත් බුදු වෙන කෙනෙකුත් අතර එකම වෙනසක් හොයන්න තියෙන්නේ ඌර්ණ රෝම ධාතුන් වහන්සේගෙන්. ඒ ගැන හොඳ අධ්‍යයනයක් කරා. අධ්‍යයනය කරනකොට හරියටම තේරුණා මේ පුංචි බෝසතාණන් වහන්සේගේ ඌර්ණ රෝම ධාතුන් වහන්සේ දක්ෂිනාරුතව කල්කැවිලා කෙලවර අග ඉහළට හිටින විදිහට නතර වෙලා තියෙනවා. මේ කෙනා ඒකාන්තයෙන් බුදු වෙනවාමයි කියලා හරියටම එක ඇඟිල්ලක් උස්සලා කිව්වා. එතකොට අපිට පේනවා මේ අංග ලක්ෂණ ශාස්ත්‍රය ගැන එදා බොහෝ කාලයක් තිස්සේ ඉඳන් ඔකට ධර්මයේ කියන්නේ බුද්ධ කෝලාහලය කියලා. බුද්ධ කෝලාහලය මේ බුදු කෙනෙක් පහළ වෙනවා අනාගතයේ මෙහෙම බුදු කෙනෙක් පහළ වෙනවා කියලා මිනිස්සු අතර බුද්ධ කෝලාහලයක් වගේ පැතිරුණා කියලා. එහෙමයි. එතකොට එහෙම පැතිරෙන කොටත් ඉතින් අර මේ හොර බුදුවරු පහළ වෙනවා. එහෙම පැතිරීගෙන යනකොට එතකොට තව අය කියනවා මම තමයි බුදු කියලා. ඒ වගේ ලක්ෂණ කොටාගෙන හරියනවා. ඔව් නිගණ්ඨනාත පුත්ත දැන් ඒ කියා සංජේ බෙල්ලට්ටි පුත්ත අජිත කේසකම්බලි කකුද කච්චායන මක්කලි ගෝසාල දැන් ඔය වගේ ඒ අයත් කියාගෙන ගියේ තමන් සහස්රවරු. දැන් නිගණ්ඨනාත පුත්තගේ ගත්තාම මේ චිත්‍ර එහෙම ගන්න. එතකොට ඒ වගේ කතා රැස්වලල්ලක් ඇඳලා තියෙනවා. නිගණ්ඨගේ රැස්වලල්ලක් තියෙනවා උපදිනකොට. එතකොට අර කතාම ඒ උන්වහන්සේගේ විපදීම අර අභිනිෂ්ක්‍රමණය මේ සිදුවීම් ඒ හැම දෙයක්ම නිගණ්ඨටත් එලා තියෙනවා. එතකොට ඒ අර ගාන්ත්‍යාරූඪව තිබුණු කාරණා පිළිබඳව තිබුණ බෝසත් කෙනෙක් මෙහෙමයි පහළ වෙන්නේ මෙන්න මේ වගේ ඒවා මෙහෙමයි වෙන්නේ. එතකොට නිගණ්ඨ කියනවා මටත් එහෙම වුණානේ මං උපදිනකොටත් එහෙම වුණා. අද අන්න එහෙම කියනකොට ඒවා තමන්ගේ ශ්‍රාවකෙදි මොනවා කිව්වා සාදු කියලා පිළිගන්න කොටසක් ඉන්නවනේ. නිගණ්ඨ ශ්‍රාවකයොත් අනේ අපේ උත්තමයන් වහන්සේටත් එහෙමම වෙලා කියලා ඒවා ඒ විදිහටම ඒවා චිත්‍රවල ඇඳලා නිගණ්ඨ පන්සල් වල ඒ නිගණ්ඨ ආශ්‍රමවල ඒවා ඒ විදිහටම ඇඳලා තියෙනවා. දැන් අද මං හිතන්නේ ඔය දඹදිව ගියායට එහෙම බරණැස ඉසිපතන මිගදායේ ඒ මූලගන්ධ කුටි විහාරයට යන තැන චුට්ටක් මෙහා පැත්තේ තියෙනවා මේ නිගණ්ඨ පන්සල ආරාමයක් නිගණ්ඨයෝයි. ඒ ආරාමයට ගිහිල්ලා මේ පන්සලේ බලන්න පුළුවන්. උඹේ ගොඩක් යන අය ගිහින් බලනවා. පිටුයි ගියාම බැලලා තියෙනවා මේ නිගණ්ඨ චිත්‍ර, ඔය නිගණ්ඨ රාත පුත්තගේ ජීවිත කතාව, අපේ පන්සල් වල අර පැරණි චිත්‍ර බුද්ධ චරිතේ සිතුවම් කරලා තියෙනවා වගේම නිගණ්ඨ ජීවිත කතාවත් අර බුද්ධ චරිතෙ විදිහටම සිතුවම් කරලා තියෙනවා. එකම දෙයයි තියෙන්නේ නිගණ්ඨ කියන්නේ ඇඟේ ඇඳුමක් නෑ. ඔව් දැන් ඕක කෙනෙක් ෆොටෝ ගහගෙන ආව බුදුහාමුදුරුව අයියෝ මේ බෝසතාන් වහන්සේ මෙහෙමනේ කියලා කීතන්න පුළුවන්. දන්නේ නැති කෙනෙක්. ඔව්. ඒ අර වටේ දිටේ තියෙන ලක්ෂණත් එක්ක. බුදුරජාණන් වහන්සේගේ ඉරියව්ම අර ධම්මචක්ක මුද්‍රා, විතක්ක මුද්‍රා, ආශි භාවනා කරන මුද්‍රා, ඒ මුද්‍රා වලින්ම නිගණ්ඨ පිළිම හදලා තියෙනවා. මොකද නිගණ්ඨ රාත පුත්තත් ඒ ස්වරූපෙම රඟපාගෙන ඉස්සරහ. සහසහය ඒ සිද්ධාස්ථාන ආශ්‍රිතවම තමයි කටයුතු කරලා තියෙන්නේ. ඒ ආශ්‍රිතවම ඒ පිරිස කොහොම හරි දැන් බලන්න කොච්චර මේක උපක්‍රම යෙදෙව්වද කියලා නිගණ්ඨට ඕනේ උනේ බුදුහාමුදුරුවන්ගේ මට්ටමින් මේ විශාල ශ්‍රාවක පිරිසක් දරාගෙන මමයි ඒ මට්ටමේ ඉන්න කෙනා කියලා පෙන්වන්න. ඒ නිසා නිගණ්ඨ කල්පනා කරා මේ සවැත් නුවර බුදුරජාන් වහන්සේට දැන් විශාල පිරිසක් ජේතවනයේට එනවා. කල්පනා කරා දැන් නිගණ්ඨ කැමති නැමේක බුදුහාමුදුරන්ගේ තියෙන බුද්ධ බලයත් එක්ක මේ එනවා කියලා පෙන්වන්න.
නිගන්ට කල්පනා කරා ශ්‍රාවකයන්ට කිව්වා ඕක මේ ওই ශ්‍රමණ බවත් ගෞතමයන්ගේ තියෙන බලයක් නෙමෙයි කිව්වා ඕක ඉඩමේ තියෙන්නේ ඔය ඉඩමේ ඒ නිසා කොහොම හරි ජේතවනේ ළඟම අල්ලපු ඇටේ ඉඩම ගන්න ඕනේ කියෝ. එහෙමයි. එතකොට ඔය ලැබීම අපිටත් ලැබෙනවා කියෝ. ඔව්. ඊට පස්සේ නිගන්ටි ඔක්කොම එකතු වෙලා දැන් විශාල මුදලක් එකතු කරලා දැන් බැලුවා මේ ඉඩම අයිති රජුරවන්ට. කොසල් රජුරවන්ට. රජුරවන්ගේ පුතා ජේත කුමාරයාගේ අනාථපිණ්ඩික සිටුතුමා මේ 18 කෝටියක් අහවණු අතුල ඉඩම ගත්තේ. එහෙමයි. දැන් මේ බැලුවා රජවරු ඉතින් කොහොමත් ජරාව කන්නේ එහෙම දක්ෂයිනේ. එතකොට විශාල මුදලක් එකතු කරලා මේක ගිහිල්ලා කොසල් රජුරවන්ට දීලා ජේතවනේ අල්ලපු ඇටේම ඉඩම ගත්තා. රජුරුව මොකද කරේ දැන් මේ සල්ලිවලට තියෙන මේ පෙරේතකමට ඉඩම දුන්නට දැන් රජුරවන්ට ලැජ්ජයි. දැන් බුදුහාඳුර ළඟට එනවා. ඉතින් බොහොම සද්ධාවන්ත රජෙක් හැටියට පෙනී ඉන්නවා කොසල් රජුරු. ඉතින් දැනගත්තා දැන් නිගන්ටිවන්ට දැන් ඉඩම හම්බුණා. බොහොම සතුටින් විශාල නිගන්ට පිරිසක් එක්ක ඇවිල්ලා මේ ජේතවනාරාමෙම අල්ලපු ඇට. එහෙමයි. ඒකෙම අයිනෙම දැන් නිගන්ට ආශ්‍රමයක් හදනවා. පිරිස කෑකෝ ගහනවා, බිම සකස් කරනවා, ගොඩ නැගිලි හදන්න මේ මුතුරජාන් වහන්සේ ඇහුවා ආනන්ද මොකද මේ ජේතවනේ අසලම කෙවුල කෑ ගහනවා වගේ මේ කෑ ගහන්නේ මේ කවුද කියලා බලන්න කිව්වා. ආනන්ද හාමුදුරු ගිහිලා විස්තරේ හොයාගෙන ආවා. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ ජේතවනේ අසලම මේ අල්ලපු ඇටේම නිගන්ඨාරාමයක් හදනවා කියලා. ඒ වෙලේ බුදුරජාන් වහන්සේ වදාලා ආනන්දය මේ භික්ෂුන් වහන්සේලා අතර මේ ශ්‍රමණයන් අතර ගැටුම් ඇති වෙන්න පුළුවන් මේකේ. ඒ කියන්නේ ඇත්තටම ඒක ප්‍රශ්නයක් ඇති වෙන තැන. ඒ නිසා ඉක්මනට රජ්ජුරුවන් දැනුවත් කරන්න කිව්වා මේ දේ කරන්න එපා. භික්ෂුන් වහන්සේලා බොහොම විවේකයෙන් ගුණධර්ම පුරාගෙන ධර්ම ප්‍රචාරය කරනකොට ඒකෙම අල්ලපු ඇටේ තවත් වෙනම විරුද්ධ ආරාමයක් හදපු ගමන් දැන් ප්‍රශ්න ගැටලු. ඒ නිසා රජ්ජුරුවන් දැනුවත් කරන්න ඒ අයට වෙන පැත්තකින් ඉඩමක් දෙන්න. ඒ නිසා රජ්ජුරුව දැනුවත් කරන්න ස්වාමීනි කාවද යවන සාරිපුත්තයන් වහන්සේ බුදුහාමුදුරුව වෙනුවෙන් මේ බුද්ධ ශාසනේ ඊළඟ කෙනා තමයි සාරිපුත්ත හාමුදුරුවෝ. ධර්ම සේනාධිපති සාරිපුත්තව යවන්න කිව්වා. රජ්ජුරුවන්ට දැන් මේ පණවිඩේ කියන රජ්ජුරුව ළඟට යැවි සාරිපුත්ත හාඳුරු. එහෙමයි. සාරිපුත්ත හාඳුරු ඈතින් වඩිනකොට රජා දැනගත්තා මෙන්න මේකට කියලා. එන්නේ මේකට වැරදි වැඩේ කරලානේ. රජ්ජුරුව හැංගුණා. මම නෑ කියාපල්ලා කියලා මාලිගාව ඇතුලේ හැංගුණා. ඔව්. සාරිපුත්ත හාඳුරු වැඩම කරලා ඉතින් වැඩ හිටියා ටික වෙලාවක් රජ්ජුරුව මේ සාරිපුත්ත හාඳුන දිවස් නැතුව නෙමෙයි නමුත් ඒ වැඩම කරපු ගමනේ උන්වහන්සේ වැඩ හිටියා රජ්ජුරුව එයිද කියලා එළියටවත් ආවේ නෑ. ඉතින් දැන් බොරු කිය කිය රජතුමා නෑ මේ කීයට ඉද දන්නේ නෑ එහෙම කියන්නේ. අද දිහාම ගොඩක් තැන්වලට හොමනේ ඉතින් කීයට ඉද දන්නේ නෑ මේ කිය කිය ඉතින් ටික වෙලාවක් උන්වහන්සේ වැඩ ඉඳලා ඔව් ආපහු වැඩියා. ඊට පස්සේ දෙවනි දවසේ බුදුහාඳුරු කියනවා සාරිපුත්තෝ බදත් යන්න කියලා. එහෙමයි. අදත් යන්න කියලා දෙවනි දවසේ ගියා. දෙවනි පාරට රජුරු අර විදිහට මන්නේ නැහැ කියාපල්ලා කියලා හැංගුණා. හැංගිලා සාරිපුත්ත හාඳුරු ඉතින් බොහෝ වෙලාවක් හිටියා. රජතුමා එළියටවත් එන පාටක් නෑ. ආපහුවා තුන්වෙනි වතාවේ සාරිපුත්තයන් වහන්සේ විහිසෙව්වා. ආනන්ද හාමුදුරුවෝ අහනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ රජ්ජුරුව විශාල අකුසලයක් නේද මේ කරේ කියලා. බුදුරජාණන් වහන්සේ වදාලා ආනන්දේ රජකම් කරත් තඹදිව සොළොස් මහා ජනපද අතර ප්‍රබලම රජ්ජුරුව වුණත් මේක දිට්ඨ ධම්ම වේදනීය විපාක දෙන අකුසලයක් කියලා. රජ්ජුරුව කාත් කවුරුන් නැතුව අම්බලමක මිය යනවා කියව මේ සාරිපුත්තයන් වහන්සේ විහිසූ පකුසල විපාකේ කැරකෙනවා කියනවා. අවසානයේ රජ්ජුරුව මැරුණේ කවුරුත් නැතුව අම්බලමක. එතකොට අපිට පේනවා ඒ කර්ම හැබැයි රජ්ජුරුවන්ට පස්සේ තේරුණා වැඩි. දැන් ඔය බලන්න මං හිතන් හැමෝටම හොඳ ආදර්ශය. වැරද්ද තේරිච්ච ගමන් රජවරුන්ගේ ඊළඟ ක්‍රමේ තමයි එක පාට තමන් දන්නේ වගේ සුදනා වෙනවා. රජ්ජුරුව මොකද කරේ දැන් තමන්ම අර ගත්ත ඉඩමම රජ්ජුරුවම පවර ගත්තා. පවරගෙන ඉක්මන රජ්ජුරුවන්ගෙම වියදමින් ලස්සන ආරාමයක් හැදුවා. හදලා ඒක බුදුහාමුදුරුවන්ගේ ජේතවනේ වෙනුවෙම පූජා කරා. දැන් රජ්ජුරුව හැම පැත්තෙම අරහින් නිගණ්ඨයන්ගෙන ජරාව අරගෙන මේ පැත්තත් තියෙනවා. මෙතන ලකුණු ටිකක් වැටුණා. ඒක තියෙනවා. අද ජේතවනාරාමෙම අයිනේ. ඒකට කියන්නේ රාජිකාරාමය. රාජිකාරාමය. ජේතවනාරාමෙම අල්ලපු ඇටේ රජ්ජුරුව ඊට පස්සේ එතනම ගොඩනැගිල්ලක් හදලා ජේතවනේට පූජා කරා. ඒකට කියනවා රාජිකාරාමය. ඉතින් බලන්න නේද මේ ධර්මයත් එක්ක හිටියත් සමහර අය
පිටට පේන්න තමයි ධර්ම තියෙනවා. වරුණ කොසල් රජුරවන්ට මැරින කං සෝවාන්වත් වෙන්න බැරි වුණා. බුදුරජාණන් වහන්සේ රජුරවන්ට ගොඩාක් දේශනා කරා. මොකද රජුර බුදුහාඳුරු මුණ ගැහෙන්න නිතර එනවා කියලා තියෙනවා. ඒ ආපු අවස්ථාවවල බුදුරජාණන් වහන්සේ දහම් දෙසුවා සංයුත්ත නිකායේ කෝසල සංයුක්තයේ කියලා රජුරවන්ටම කියපු බණ සිය ගාණක් තියෙනවා. එහෙමයි. හැබැයි එච්චර බුදුහාමුදුරු දැක්කත් මුණ ගැහුණා බණ ඇහුවා රජ්ජුරුවන්ට බණ කීවත් රජ්ජුරුවට සුවාන්වත් වෙන්න බැරි වුණා. හරි අපි විරාමයකට ගිහිල්ලා තවත් සාකච්ඡා කරමු. කාලයත් හරි ඉක්මනින්ම ගියා. අපි ඉක්මනට විරාමයකට ගිහිල්ලා නැවත ඉරුදසිතේ තසපිය ධර්ම සාකච්ඡාව සමග සම්බන්ධ වෙනවා. අද ධර්ම සාකච්ඡාව තුළ බුදුගුණ පිළිබඳව සිහිපත් කරමින් හිටියේ කාලකාරාම සූත්‍රය ඇසුරු කොටගෙන කළ විග්‍රහයේදී බලන්න සද්ධාතිස්ස රජ්ජුරුවෝ හිටගෙන බණ අහපු අවස්ථාව රෑ එළිවෙනකම් අද අපිට පැයක් ඉන්න බැහැ අපි හැමෝටම ගියත් බලන්නේ අයිනක් අල්ල ගන්න වාඩි වෙන්න හේතු වෙන තැනක් තියනවාද කියලා. මේ ඒ කියන්නේ අපේ ශ්‍රද්ධාවත් සමග මේ ශ්‍රද්ධාව තිබුණාට අපි නිසිලස ගෞරවණීය ආකාරයෙන් අපේ හිතට එකතු කරගෙන නැහැ කියලා මට හිතෙනවා. මොකද ශ්‍රද්ධාව තිනවනවා මට හිතෙනවා හැමෝටම මේ තියෙන අපහසුකම් මගහැරෙයි කියලා. ඇත්තටම දැන් බලන්න සමහර ඔය සිරිපාදේ නගිනවා මේ ඇවිද ගන්න බැරියයි. එහෙමයි. ඒ සද්ධාවත් එක්ක සමහරවම කියනවා හාමුදුරනේ හිතා ගන්න බෑ කියනවා මම මේ සිරිපාද නැග්ගද කියලා. එතකොට සද්ධාවත් එක්ක ඒක මහා පුදුම දෙයක්. දැන් අපි දඹදිව ගිය අවස්ථාවල වල අපිත් එක්ක සමහර ගියා යා සම එක තාත්තා කෙනෙක් ගියා එක සැරේ අවුරුදු 90. එතකොට අපිත් බය වුණා. අනිත් ඔක්කොටම කලින් ගිජ්ජ කූටෙත් නැගලා ඊළඟට දුර්ගේශ්වරිත් නැගලා ඔක්කොටම කලින්. මගේ හිතේ හයිය කියන්නේ මහ පුදුමයි. ඒ කියන්නේ ශ්‍රද්ධාවත් එක ගොඩ නැගිලා තිබෙනවා. ඒ සමහර අයට ශ්‍රද්ධාව ආවට පස්සේ ඒකට කියනවා මේ ඔය ශ්‍රද්ධාවේ වර්ග ගොඩක් තියෙනවා. ඕකප්පන ශ්‍රද්ධා ඔය වගේ ශ්‍රද්ධාව හරි තියෙනවා. ඒ කියන්නේ ඇඟේ තියෙන අර වෙහෙස ඒ ඔක්කොම අමතක වෙනවා. බුදු ගුණ වලින් මුළු ඇඟම පිනා යනවා. ශ්‍රද්ධාව ඇති වෙනවා. දැන් යම් ප්‍රීතියක් ඇති වුණාට පස්සේ බඩගිනි ඇති වෙන්නේ නැහැ. මහන්සිය දැනෙන්නේ නැහැ. මෙහෙම වෙන්නේ ඔය සමහරුන්ට කෑවද බීවද කියලා මතක නැහැ. එහෙමයි. එතකොට ඒවත් එක දැන් බලන්න දැන් අපිට නිකන් හිතන්න වරුණ පින්කමක් කරන්න ගියාම ආයි සමහර ලාවට ඒ පින්කම එදා දවසේම සමහරලාට දානෙවත් මතක නැහැ. නැහැ. එතකොට ඒ ඔළුවේ ඉඳන් තියෙන්නේ දැන් වෙන වෙලාවක නම් වේලක් දාන ගන්න බැරි සමහර ලාවට උන ගෑස්ට්‍රයිටිස් වගේ සමහර ලාවට එහෙම මතකෙන්නේ නෑ. ඔව් මේ පින්කම් කරන දවස් වලට එහෙම කිසිම අඩු ගානේ වතුර උකුරා. ඔව් දැන් මාතරද ජේතවනාරාමේදී රෑ වෙනකම් මොනවත් අපිට කන්න හම්බුනේ නෑ. එතකොට අපේ පිරිස වෙන්න පුළුවන් වැඩ කරන අය වෙන්න පුළුවන් ඒ කෑමක් බීමක් ගැන කිසි දෙයක් නෙමෙයි මුළු පින්කම තුලම හිත පිනාගෙන ගිහිල්ලා තියෙන්නේ. එහෙමයි. ඉතින් ඒක කයටත් දැනෙනවා. ඉතින් ඒ ස්වභාවයත් එක්ක මං හිතන්නේ කෙනෙකුට වෙහෙස කියන එක එළි වෙනකම් බණ ඇහුව කියන්නේ ඒකයි. ඉතින් හිටගෙන ඊළඟට ඒ රජවරුත් බෝධිසත්වරුනි සසරි මහා පිං කරපු පාරමී පුරපු බෝධිසත්වරු බලන්න එහෙම දැන් එතන හිටගෙන බණ ඇහුව ඉඳගන්න බැරුව නෙමෙයිනේ. ඔව් රජවරුන්ට එතන ඇති වුණා. දැන් සමහරුන්ට අනිවාර්ය නිකන් පාරේවත් යනවාද බලන්න වාහනේක. පාරේ යනකොට වාහන පෙලක් දාගෙන අර මිනිස්සුන්ගේ ඇඟවල් වලට කපාගෙන ඒක නිකන් සමහරුන්ට නිකන් මේ පාසි සභාවේ මන්ත්‍රීට පවා තව මේ නිකන් කැබ් එකක් දෙකක් හරි දෙපැත්තෙන් තියාගෙන තව කවුරු හරි එළියට අත දාගෙන යන්නේ නැහැ. දැන් ප්‍රභූවරේ කැම් පින්කමකට ආවත් එතන කොච්චර සෝදිසි කිරීම කරනවා වටේ අය ඉන්නවා කොච්චර දේවල් තියෙනවද? ඔව් මේ රජ්ජුරුව මෙතනට ඇවිල්ලා රජ්ජුරුව හිතුවා මා රජ්ජුරුවන් ආවා කියලා දැනගත්තාම මිනිස්සු කලබල වෙයි. දැන් අනිත් අය ගැන කොච්චර හිතුවද කියලා. මේ බණ අහගෙන ඉන්න මිනිස්සුන්ගේ අවධානය නැති වෙයි. මේ මිනිස්සු අනේ රජ්ජුරුව ආවා කියලා නැගිටලා රජ්ජුරුවන්ට ගෞරව කරන්න ගිහිල්ලා ධර්මයට තියෙන ගෞරවය නැති වෙයි. ඔව් ආසන පැනෙන්නේ නේ රජවට. ඔව් ඒ නිසා මේ ධර්ම ගෞරවය රැකගන්නයි අර බණ අහන මිනිස්සුන්ගේ අවධානයට හානියක් නොවේවා බලන්න කොච්චර මෛත්‍රියක් තියෙනවද කියලානේ. ඒ නිසා දේශනාවට තමන් පොඩ්ඩක් පරක්කුණාද තමන් එහෙමම දේශනාවටවත් කහටවත් මිනිස් ඒ බණහන කෙනෙකුටවත් කරදරයක් බාධාවක් නොවන විදිහට තමන් අර ගහකට මුවා වෙලා තමන් හිටගෙන බණ ඇහුවා. මොකද රජ්ජුරුවන්ව දැක්කොත් මිනිස්සු මේ කලබල වෙලා අනේ රජ්ජුරුව එන්න කියලා ආසන දෙන්න වාඩි කරවන්න උත්සාහ කරනවා. එහෙමයි. එතකොට එළි වෙනකන් හිටගෙන බණ ඇහුවා තමන්ට අර ධර්ම කාරණා ඔස්සේම හිත පැවතුණා හිතේ සද්ධාවත් එක්ක කිසිම වෙහෙසක් දැනුනේම නැහැ කියලා. අපේ හැඳුනු බුදුගුණ තාමත් ලෝකේ මේ තියෙනවද අපේ හැඳුනුනේ කුමන ආකාරයට තියෙන ධර්මයේ ලෙසින්ද තියෙන්නේ? දැන් ඔබ අහලා තියෙන ඉස්සර මං හිතන්නේ දැන් අපි ওই කතාවත් එක්ක ඉස්සර මිනිස්සු ඔය අරිය වංශ දේශන අනුරාධපුරේ පැවැත්වෙනකොට තිස මහ රාමෙන් ඉඳන් පයින් ගියා කියන. එහෙමයි.
අද කෙනෙකුට මේ පයින් යන්න කියෝ බනහන්. හැබැයි දැන් අර කතරගම දෙවියන් වෙනුවෙන් කරන මේ පින්කමට නැත්නම් කතරගම දේවාලයට දෙමළ ජනතාව එනවා එහෙම. ඔව් අපිට පේනවා මේ අර එන්නේත් වරුණ මේ යහල කැලේ මැදින් මහා වනාන්තරේ මැදින් දුෂ්කර ගමනක් ගෙවාගෙන ඔවුන් එනවා. එතකොට ඒ අර හැංගීම සද්ධාවත් එක්ක සමහරු ඒ වගේ විශාල කැපකිරීමක් කරනවා. ඉතින් මේ බුදුගුණ වර්තමානි පවා ඒ බුදුගුණ බලය තාමත් තියෙනවා. ඒ කියන්නේ ධර්මයේ ලෙසින්ද තියෙන්නේ ධාතුන් වහන්සේලා නිසාද මේ බුදුගුණ තාමේ නැත්නම් බුද්ධ ශක්තිය තාමත් ලෝකේ බලවත්. ඒ බුදුහාමුදුරන්ගේ අදිෂ්ඨාන මහා බලවත්. අදිෂ්ඨාන. ඒ බුදුරජාණන් වහන්සේගේ අදිෂ්ඨානේ මත දැන් උන්වහන්සේ කෝටි ලක්ෂයක් සක්වල ආඥා පිටුමින් අදිෂ්ඨානයක් කරනවා. තුනුරුවන්ගේ ආඥාව. ඒකනේ රතන සූත්‍රයේ ආඥාව කෝටි ලක්ෂයක් සක්වල පිටිය රතන සූත්‍රයේ තියෙන බුදුගුණ ගැන සත්‍යක්‍රියාව. ධර්මයේ ගුණ ගැන සත්‍යක්‍රියාව. එතකොට ඒ ආඥාව පිළිගෙන තමයි ශක්‍ර දෙවියන් අහසින් පහළට වැහැලා අන්තිම ගාථා තුන කියලා වඳින්නේ රතන සූත්‍රයේ අවසානයේ. එහෙමයි. ඊට පස්සේ දැන් ආටානාටි දේශනාවේ ආඥාව කෝටි ලක්ෂයක් සක්වල පිහිටියා කියන. එහෙමයි. ඊළඟට දජග්ග සූත්‍රයේ තියෙන තුනුරු අංගුණ ගැන. එහෙමයි. බයක් තැති ගැනීමක් ආවොත් මේ බුදුගුණම හිතන්න කියලා. එතකොට මේ බුදුගුණේ ආඥාවක් එකේ තියෙන්නේ. එතකොට මේ දේශනාවල් වල ආඥාව කෝටි ලක්ෂයක් සක්වල ඒව බුද්ධ අදිෂ්ඨාන බුදුරජාන් වහන්සේ යමක් මෙසේ වේවා කියලා අනාගතය ගැන හිතලා යම් අදිෂ්ඨානයක් පිහිටුවා නම් ඒ වෙලාවේ ඒ කාලේ ඒක විශ්වය තුල ඒ විදිහටම වෙනවා. වෙනසක් වෙන්නේ නැහැ. ඒක වෙනසක් නොවේ. ඒ නිසාම තමයි ධාතුන් වහන්සේලා පවා මේ විදිහට මේ ප්‍රමාණ වලින් විසිරේවා දෙව් මිනිසුන්ගේ වන්දනා ලැබමින් මෙපමණ කාලයක් වැඩ සිටිත්වා ඒ ධාතුන් වහන්සේලා දැන් පිරිනිවන් මංචකේ මහා අදිෂ්ඨාන පහක් කරන. ජයශ්‍රී මහා බෝධිය ගැන අදිෂ්ඨාන තුනක් තියෙනවා. එහෙමයි. ධාතුන් වහන්සේලා ඉරුවන්වැලිසෑය ධාතුන් වහන්සේලා ගැන ඊළඟට අපිට පේනවා මේ තූපාරාමේ දකුණු අකු ධාතුන් වහන්සේ ගැන ඒ සෑයවල් වල ධාතුන් වහන්සේලා තැන්පත් වෙන වෙලාවේ අහසේ බුදුරුව මවාගෙන යමාමහ පෙළහර පෑමක් වේවා කියලා අදිෂ්ඨාන කරා. මොකද ඒ දැන් යමාමහ පෙළහර පෑම කරන්න පුළුවන් බුදු කෙනෙකුට විතරමයි. එහෙමයි. දැන් මුගලන් හාමුදුරුව කොච්චර ඉරදිමතුන් අතර අග්‍ර වුණත් උන්වහන්සේ මොන ප්‍රාතිහාරි පෑවත් යමාමහ පෙළහර පාන්න බෑ. මෙහෙමයි. එතකොට බුදුහාමුදුරුව බුදු වුණා කියලා දෙව් මිනිස් ලෝකයාගේ සැක හැර දෙව් බමුන්ගේ සැක දුරු කරේ යමාමහ පෙළහර පාලා පළවෙනි සතිය අවසානයේ. එහෙමයි. බෝධි මූලෙන් අහසට පැන්නගල යමාමහ පෙළහර පැව. එතනින් තමයි කියන සියලු දෙවියන් බ්‍රහ්මයන්ට සැක දුරු වෙලා ඒ කාන්තෙන් බුදු වුණාමයි කියලා මේ විශ්වය තුල බුද්ධත්වයේ ගැන උන්වහන්සේ ඔප්පු කරලා පෙන්නනවා බුද්ධත්වය. එතකොට ඒ ප්‍රාතිහාරි ධාතුන් වහන්සේලාට කරන්න පුළුවන් කියන්නේ පිරිනිවන් පෑවට පස්සේ අපිට පේනවා බුද්ධ අදිෂ්ඨානයක් පිහිටෙවොත් ඒ අදිෂ්ඨානේ ඒ විදිහට මේ කාලෙදි සිද්ධ වෙනවා. එහෙමයි. තව එකම කාරණාවක් ඔබ වහන්සේගෙන් දැනගන්න දැන් අර බුදුරජාණන් වහන්සේ එදා මේ මාර්යා පරාජය කළානේ. අපි හඳුනන තේ මාර්යා පරාජය වෙලා දැන් මේ මගින් අද උදේ අහපු ප්‍රශ්නයක් මේක අපේ ශ්‍රාවකෙක් මාර්යා බුදුරජාණන් වහන්සේ පරාජය කළාට තාම මාර්යා ඉන්නවනේ. මාර්යා පෙරදි මේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයන් බලපෑම් කරමින් ඉන්නේ ඇයි කියන කාරණේ. ඔව් ඇත්තටම වරුණ මාර්යා කියන්නේ තනතුරක්. ඒ තනතුර කියන එක විශ්වයේ හැමදාම පවතින එකක්. බුදුරු පහළ වුණත් නැතත් කාම ලෝකේ අධිපති භාවය කියන එක කෙනෙකුට ලැබෙනවා. එතකොට ඒ අධිපති භාවයේ ධර්ණ කෙනා ඔය මාර භවයේ ඉන්න කෙනා අපි හිතමු අකුසලයක් බලවත් වෙලා ඒ මාර භවෙන් චුත වුණා කියලා තව කෙනෙක් එතනට එනවා. සක්‍ර කියන්නේත් එහෙමයි. දෙදෙව්ලෝට අධිපති කියන්නේ ඒ සක්‍ර තනතුර. ඒ සක්‍ර දෙවියන්ගේ ආවිෂ ඉවර වෙනකොටම ආයෙමත් ඒ සක්‍ර දෙවියන් මෙතන පහළ වුණා කලාතුරකින් වෙන දෙයක්. අපේ බුදුහාමුදුරුව දකිනවා සක්ක පඤ්ඤ සූත්‍රය දේශනා කරන්නේ මේ සක්‍ර දෙවියන්ගේ ආවිෂ අවසන් වෙනවා බුදුහාමුදුරුව දකිනවා. චුත වෙන්න කලින්ම බුදුහාමුදුරුව සක්‍ර දෙවියන්ට මේ දේශනාව කරනවා. මේ දේශනාව අවසානෙම සෝවාන් වෙනවත් එක්කම ආවිෂ ඉවර වෙනවා. එතනම ආයි සක්‍රිය වෙලා පහළ වුණා. එහෙමයි. එතකොට ඒ දැන් ওই ඉන්න සක්‍ර දෙවිය අපේ හිතම ආවිෂ අවසන් වෙලා චුත වෙලා තව වෙන දිව්‍ය ලෝකයක ඉපදුණා කියලා සුවාන් වෙලා අනින්නේ. ඊට පස්සේ ඊළඟ මාර්ගඵල ලබාගෙන සුද්ධාවාස බඹලෝ ඉපදිලා එහෙ පිරිනිවන් පාන්න පුළුවන්. එතකොට ඒ සක්‍ර බව හිස් වෙච්ච ගමන් තව කෙනෙක් සක්‍රිය වෙලා පහළ වෙනවා. එහෙමයි. සතරවරන් දෙවියන් කියන්නේ තනතුරු. උතුරු දිසා වෛශ්‍රවණ කියන්නේ තනතුරක්. ඒ දෙවියන්ට උරුම වෙච්ච වගකීම තමයි යක්ෂයන්ගේ අධිපති භාවය. උතුරු දිසාවේ පාලක. ඒ පාලක තනතුර හිස් වෙච්ච ගමන් තව කෙනෙක් පහළ වෙනවා. දැන් අපි ගම වරුණ ජනාධිපති කියන්නේ තනතුරක්නේ. ඒ පුද්ගලයා කවුද කියන එකනේ. ඒ පුද්ගලයා ඒ තනතුරෙන් ගිය ගමන් තව කෙනෙක් මිනිස්සු තෝරගෙන ඒ තනතුරම දෙනවා. ඊට පස්සේ යා ජනාධිපති. එහෙමයි. එතකොට ඒ වගේ කාම ලෝකෙම දිව්‍ය ලෝක 6 මනුස්ස ලෝකේ 4 අපාය කියන මේ කාම ලෝකෙම අධිපති භාවයේ දරන්නේ
වසවර්ති මාරය. එතකොට ඒ තනතුර ඒක තියෙනවා. මාරයා බුද්ධ කාලෙක තමයි බුදුවරුන්ට ඒකන්නේ මාරයා කැමති නෑ තමන්ගේ වසඟේ ඉන්න පිරිස තමන්ගේ නිදහස් වෙලා ගැලවිලා යනවට. අන්න ඒ නිසායි බුද්ධ ශාසනයක බුදුහාඳුරු එක්ක මාරයා බුද්ධ ශාසනයට විරුද්ධව බුදුරජාන් වහන්සේට විරුද්ධව මාරයා කටයුතු කරන්නේ. ඒ ඇරෙන්න කෙනෙක් පින් කර කර දිව්‍ය ලෝකෙ ඉපදීපදී මේ සසරේ ගියත් අකුසල් කළ අපායට වැටුණත් මාර වසඟේමයි මාරයා ඒවට කරදර කරන්නේ. සසරේ යන කෙනාට මාරයාගෙන් කිසිම බාධාවක් නෑ. ඒ නිසා තමයි පව් කරන අය බොහොම හොඳට ඉන්නවායි කියලා කියන්නේ. සමහරවිට මාර්යාගේ බලපෑමත් ඇති. ඒ වගේම පින් කරන අයට හරි ප්‍රශ්න කියන්නේ සමහරවිට මාර්යාගේ බලපෑම ඇති. නිවන් දකින්න නිවන අරමුණු කරගෙන පින් කරන කෙනාට තමයි මාර් බලපෑම එන්නේ. නැතුව සසරට ඇලුම් කරගෙන පින් කරනවනේ. සසරේම නිවන ගැන කිසි හැඟීමක් නැහැ. සසරටයි ආසා. සැප විඳ විඳා හැමදාම මේක ඉන්න තියෙනවා නම් කියන හැඟීමෙන්ම නම් ඉන්නේ. ඒකත් මාර් බන්ධනීම තමයි. ඔබ බුදුරජාණන් වහන්සේගේ පාර්ශවයට එනවද මාර්යාගේ පාර්ශවයට එනවද කියලා ඔබම තීරණය කරන්න. එයින් මිදෙන මාර්ගය තමයි අපි මේ කියලා දෙන්නට උත්සාහ කරන්නේ. අපි හැමදෙරණ වහන්සේලා වසර ගණනාවක තිස්සේ මේ පැහැදිලි කරමින් ඉන්නේ. ඒ වටිනාකම අපි හැමදෙරණේ ඒ අතර විශේෂයෙන්ම බක්කුල මහසෑය අපි සාකච්ඡාව නිමා කරන ලඟ වෙලා තිබෙන්නේ. බක්කුල සෑය දැන් කොතට ඒත් එක්ක මරුණ අපේ ඊළඟ ලබන ඉරිදා අපේ කොළඹ සදහම් වැඩසටහන තිබෙනවා 7 වෙනිදා. ඒ නිසා අපේ වැඩසටහනට පැමිණෙන සදහැවතුන්ට අපි දැනුවත් කරනවා අප්‍රේල් මාසේ 7 ලබන ඉරිදා දවස පුරා කොළඹ හත බෞද්ධාලෝක මාවතේ බෞද්ධ මහා සම්මේලනයේ දවසේ සදහම් වැඩසටහන පැවැත්වෙනවා. බක්කුල මහා සෑය කටයුතු වේගෙන් සිදුවෙන අරුණ මේ වෙනකොට හතරැස් කොටුවේ කොන්ක්‍රීට් කිරීම කටයුතු අවසන් වෙලා තියෙනවා. ඒත් එක්කම දේවතා කොටුව දවස් 10න් විතර ඉවර කරා. දේවතා කොටුව ඉක්මනින්ම කොන්ක්‍රීට් කිරීම කටයුතු කරලා දැන් දේවතා කොටුවේ අනිද්ද වෙනකොට ස්ලැබ් එක වැටෙනවා එතනින්. ඊට පස්සේ උඩට කොත් කැරැල්ල බඳින්නේ. එතකොට අපි මේ අප්‍රේල් මාසේ අවසන් වෙනකොට කොත් කැරැල්ල වැඩ සම්පූර්ණයෙන් අවසන් කරන විදිහට වේගෙන් කටයුතු කරගෙන යනවා. කොත් කැරැල්ල විශාල ප්‍රමාණයක් උඩට එන අඩි මං හිතන 20කට ආසන්න ප්‍රමාණයක කොත් කැරැල්ලක්. ඒ පහළට පොඩියට පෙනුනාට කොත් කැරැල්ල ඉහළට යනවා අඩි 20කට ආසන්න කොත් කැරැල්ල. එතකොට මේ කොත් කැරැල්ල කටයුතු තමයි දැන් කෙරීගෙන ඉක්මනින් ආරම්භ වෙන්නේ. එතකොට මේ කටයුතු වලින් පස්සේ හතරැස් කොටුවේ ඇතුලේ නිර්මාණ ගොඩාක් මේ අප්‍රේල් මාසයෙන් පස්සේ ආරම්භ කරන ප්‍රතිමා ගොඩක් නිර්මාණය වෙනවා. ඊළඟට සිව් දිසාවට බුද්ධ ප්‍රතිමා හතරක් හතරැස් කොටුවේ නිර්මාණය වෙනවා. ඊළඟට ඒ ධාතුන් වහන්සේලා තැන්පත් කරන කරඬු තියෙන ආසන, ඊළඟට නිදන් වස්තු තැන්පත් කරන ඒ කොටස් නිර්මාණය වෙනවා. ඒ වගේම ඒ දිව්‍ය තල, බ්‍රහ්ම තල, එතකොට ඒවා අපි ප්‍රතිමා වලින් නිර්මාණය කරන සමහරව සිතුවම් වලින් උඩ සම්පූර්ණ ලස්සන පිත්තල වියන, නෙළුම් වියනකින් අපි අලංකාරවත් කරනවා. එතකොට මේ වගේ හතරැස් කොටුව තුළ නිර්මාණ රැසක් තියෙනවා. එහෙමයි. ඉතින් මේ කටයුතු එක්ක මං හිතන්නේ ඔබට මේ අපි වේගෙන් කටයුතු කරගෙන යනවා. ඊට පස්සේ කපරාදු කටයුතු උඩ ඉඳන් පහළට ඒ කටයුතුත් එක්ක මේ කටයුතු යනවා. මං හිතන්නේ ඔබට ඉදිරියේ බක්කුල සෑය කොහොම දේවල් වලට සම්බන්ධ වෙන්න පුළුවන්. කොත් කැරැල්ලේ වැඩ සඳහා ඔබට පුළුවන් මං හිතන්නේ අපි ඉදිරියේ කෙනෙකුට දරන්න පුළුවන් ප්‍රමාණයකට වර්ග අඩියෙන් අඩිය වෙන් කරලා ඔබට ලබා දෙන්නම්. මේ කොත් කැරැල්ල සඳහා ඔබට පුළුවන් අපිට කතා කරලා ඒ සඳහා තොරතුරු ගන්න අපිට පුළුවන්. අපි එතකොට ඒ යන මුදල් පිළිවෙලකට ඔබට බෙදලා මං හිතන්නේ කෙනෙකුට දරන්න පුළුවන් ප්‍රමාණයකට කොත් කැරැල්ල වර්ග අඩියක් සඳහා ඔබට දායකත්වයක් බාර ගන්න පුළුවන් ක්‍රමයක් අපි සකස් කරලා දෙන්නම්. එතකොට ඔබට ඒ සඳහා දායක වෙන්න පුළුවන් කොත් කැරැල්ල සඳහා. ඒ වගේම හතරැස් කොටුවේ ඒ නිර්මාණ ප්‍රතිමා ඒ කටයුතු සඳහාත් ඔබට ශක්ති පමණින් සම්බන්ධ වෙලා බක්කුල සෑය කටයුතු අවසන් කරගන්න උපකාර කරන්න පුළුවන්. අපි ඒ සඳහා ඔබට ආරාධනා කරනවා 02-67-6006-02-76 කියන බක්කුල මහා සෑය නමින් තිබෙන ගිණුමට ඔබට මූල්‍යමය වශයෙන් දායක වෙන්නට පුළුවන්. සම්පත් බැංකුවේ අතුරුගිරිය ශාඛාවේ තිබෙන්නේ බක්කුල මහා සෑය නමින් තිබෙන මේ ගිණුම. ඒ වගේම අපි ඔබට මේ විස්තර දැනගන්න ආරාධනා කරන 02-34-23-646-07-07-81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  කියන දුරකථන අංකයට කතා කරලා විස්තර දැනගෙන අපි ඉක්මනින්ම බක්කුල සෑය නිර්මාණය මේ ඔබ එකතු වෙලා කරන ඔබ දායක වෙලා කරන මහා පින්කම සිදු කරමු කියන ආරාධනය නැවත නැවත ඔබට සිදු කරමින් අද දවසේ අපි ඉරිදා සිත්නෙත් අසපුවෙන් සමුගන්නයි සූදානම් වෙන්නේ. බලන්න මේ බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් මේ හැම දෙයක්ම සිදු වෙන්නේ. දැන් ලංකාව බැලුවාම ලංකාවේ
කොහෙට ගිහිල්ලා බැලුවත් ඒ හැම තැනකම බබලන ප්‍රධානම දේ තමයි බුදුරජාණන් වහන්සේගේ ගුණය. උන්වහන්සේ වෙනුවෙන් තමයි මෙවැනි පින්කම් අපි සිදු කරන්නේ. අපේ හිතේ ශ්‍රද්ධාව ඇති වෙනවා මේ හැම දෙයක් එක්කම. ඒ ශ්‍රද්ධාව පිළිබඳවයි බුදුගුණ මානසිකාරය පිළිබඳවයි අද දවසේ දේශනාව කරන්නට අපේ හැමදෙරන් වහන්සේ පෙළඹුණේ කාලකාරාම සූත්‍රයේ. හරි අපූර්ව දේශනාව බවට පත් වුණා. අපිට මතකද අපි අර කළුදිය පොකුණේ පින්කමක් කරන්නට ලකල හැස්ති වුණා. ඒකට පාදක වුණු දේශනාව තමයි අද දවසේ අපේ හැමදෙරන් වහන්සේ විසින් සිදු කරන්නට යෙදුණේ. ඉතින් අපි ඔබට ආරාධනා කරන දිගින් දිගටම net සමග මේ වැඩසටහන් සමග සම්බන්ධව සිටින්න ඔබේ ජීවිතයේ ශ්‍රද්ධාව පුරවන්නට අපි හැමදාම කටයුතු කරනවා. ඒ සඳහා නිරන්තරයෙන්ම අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කරන අපේ පූජනීය ගලිගමී ඥානදීප හාමුදුරන් වහන්සේට නිදුක් නිරෝගී දීර්ඝායුෂ ලැබේවා කියලා අපි හැමදෙනාම ප්‍රාර්ථනා කරමු. උතුම් වූ ධර්ම අවබෝධය පිණිසම මේ කුසල හේතු වේවායි කියලා ප්‍රාර්ථනා කරමු. ඒ ප්‍රාර්ථනාවත් සමගින් ඉරිදා සිත්නේ තසුපෙන් සමුගන්නවා. හැමදිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා.